අයිබෝන් අදත් big question තුලින් අපි සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ කාලගතවානුවේ ඉතාමත්ම වැදගත් වූ කාරණයක් පිළිබඳව. ආර්ථිකය නව ජනාධිපතිවරයෙකු පාර්ලිමේන්තුව තුලින් පත් වෙනවා. එතනින් පසුව යම් ආකාරයකින් ඔබට විවිධ විවිධ සහන ටිකක් පේනවා නේද? ඒ කියන්නේ තෙල් ටික හම්බ වෙනවා, ගෑස් ටික හම්බ වෙනවා. යම් ආකාරයක මේ QR කෝඩ් ක්‍රම වේගත් එක්ක ඔබ යම් ආකාරයක සතුටින් ඉන්නවා වෙන්න පුළුවන්. ඉස්සර තිබිච්ච කෝලින් නැති නිසා. හැබැයි මේක බොහොම తాවකාලික සතුටක්. මේ මොහොතේදී අපි ඉන්නේ අර්බුදයේ උඩ ඉඳලා බිමටම වැටිලා ඉවර වෙලා දැන් අපි උඩට නැගිටින තැනද. නැත්තම් අපි ඉන්නේ තාමත් වැටෙමින්. මේ තත්වය මීටත් වඩා බැරෑරුම් තැනකට යනවා. බොහොම විවෘතව ඔබ දන්නවා big question තුරදී අපිට රකින්න කවුරුත් නැහැ. මිනිසුන් වෙනුවෙන් ජනතාව වෙනුවෙන් බොහොම පැහැදිලි චිත්‍රය මොකක්ද කියන දේ සමාජගත කිරීමක් වෙබඟි. එනිසා අපි බොහොම ගෞරවයෙන් යුතු ආරාධනා කළා මේ මොහොතේ රටේ තියෙන ආර්ථික තත්ත්වය මොකක්ද? දැන් මේක හොඳ තැනකට යනවද? නැත්නම් මේක තවත් දරුණු වෙනවද? මොකද්ද ඉස්සරහට කරන්න පුළුවන්? සහන දෙන්න පුළුවන්ද? මිල අඩු කරන්න පුළුවන්ද? ඩොලර් ටික එනවද? ආනයන ටික පුළුවන්ද? අපනයන වලින් උඩ යන්න පුළුවන්ද? ආනයන සම්පූර්ණ සීමා කරලා ගෙනියනවා කියන කතාව සාම්ප්‍රදායිකව අපිට බොහොම ලොකු සටන් පාඩයක් වුණාට ඒක අපිට කරන්න පුළුවන්ද? මේ සියලු දේ පිළිබඳ ඇත්ත කතාව මහ පොළොවේ කතාව අපි කතා කරමු. अब हम गौर तो आराधना करा कोलंब विश्वविद्यालय आर्थिक विद्यापीले बंद महाचार्य बगे मराठा में बहुम गौर तो निरंतर तुम्हारे उपदेश तुम्हारे मगपेन्नीम सियालट बहुम गौरव करो इन्हीं साफ ये तुम्हारा कैंड वगैरह तो बहुम गौरव कोलंब विश्वविद्यालय आर्थिक विद्यापीले बंद महाचार्य श्रीमान अभिरत्न गौरव महाचार्य तुम्हें मे दैंग मे वेला पोडी सहन हितर दैने क्यू आर कोड लेके ඊට 20ක් සතියේ ගහගත්තම කොහොම හරි ටිකක් දුවනවා. ඉතින් දැන් ත්‍රී රෝද රත් හිමියන්වත් කියලා තියෙනවා දවසකට පහක් දෙන්නම් කියලා තැනට ඇවිල්ලා තියෙනවා. දැන් අර මෙහෙම උඩ ඉඳලා පල්ලෙහාටම ගියපු ප්‍රශ්නය දැන් උඩට හැරෙන්න පටන් අරගෙනද මොකද්ද දැන් තියෙන තත්ත්වය? අපිට දැන් පේනවා රට දිහා බලනකොට ගෑස් තියෙනවා, තෙල් පෝලිම් ටිකක් කෙටි වෙලා තියෙනවා, තෙල් පෝලිම් සමර්ථන් ලැත්තෙම් නැතරන්. ඒ වගේ යම් යම් දේවල් දකින්න පුළුවන්කම තියෙනවා. සහනයක් දෙනවා සමහර අයට හිතට මේවා බිනකොට අපි ප්‍රශ්නේ ගැඹුරට බැහැලා බැලුවොත් අපිට ඇයි තෙල් නැති වුනේ, ඇයි ගෑස් නැති වුනේ, ඇයි අපිට බේත් හේත් ටික නැති වුනේ කියන ප්‍රශ්නෙට අපි උත්තර හොයන්න ගියොත් අපි මේ ප්‍රශ්නේ කෙලවර අවසාන වෙන තැන තමයි ඩොලර් ප්‍රශ්නේ. ඩොලර් ප්‍රශ්නේ එන්නේ අද ඊයේ ඉඳලා නෙමෙයි. ඩොලර් ප්‍රශ්නේ කාලාන්තරයක් තිස්සේ අපේ රටේ වර්ධනය වෙමින් තියෙන උඩු දුවමින් තියෙන ලොකු ප්‍රශ්නයක්. එතකොට අපි මේ ඩොලර් ප්‍රශ්නය මේ කාපට් එක යටට දාලා වහගත්තා. කොහොමද වහගත්තේ? අපි කියනවා වෙළඳ ශේෂ හිගය, ඒ කියන්නේ ආනයන අපනයන අතර තියෙන හිගය වර්ධනය වෙලා තියෙනවා. ඒ වුණාට ප්‍රශ්නයක් නැහැ. අපිට විදේශ සංක්‍රාම හම්බුණා මෙච්චර ප්‍රමාණයක්. डॉलर बिलियन हाथ एक्चर तेरे हम बुरा नहीं बेटा मैं तो फिर दिखिया ना आएगी मुदाल एक्चर हम बुरा संचार की वो मिलियन भागे आई आवे युद्ध विरण टकाली देदास ना मेट टकाली तेरे ना बेटा संचार की वो मिलियन एकाई देखा तीक नॉला वैडी बनो ऐसा कोट वो विधि ये टकेला वे मेकिंग अभी क्यों है වැඩි වෙන වෙළඳ ශේෂ හිගය කුෂන් කර ගන්නවා. මේක පොඩි සහනයකට පත් කර ගන්නවා. ඒකත් මදි නම් අපි ණය ගත්තා. අපි දිගටම ලොකු ණය ප්‍රමාණයක් ගත්තානේ. විශේෂයෙන්ම 2007 න් පස්සේ අපි පටන් ගත්තා ඔය ජාත්‍යන්තර බැඳුම් කර නිකුත් කරන්න ISB International develop international sovereign bonds කියනවා නිකුත් කරන්න පටන් ගත්තා. 2007 දී ඩොලර් මිලියන 500ක් ගත්තා. 2009 ඉඳලා ඩොලර් මිලියන මේ වෙනකොට 2009 ඉඳන් තමයි ගොඩක්ම ගන්න පටන් ගත්තේ. මේ වෙනකොට 2019 අවසන් කරනකොට අපි අරන් තිනවා ඩොලර් බිලියන 17 හමාරක්. දැන් මේ බිලියනේ කියන වචනේ අපිට දැන් නිතර භාවිතා කරන්න තිරින්ද මේක ටිකක් තේරුම් ගන්න එකත් හොඳයි. බිලියනේ කියන එක අපිට තේරුම් ගන්න බැරි තරම් අපිට නිකන් ඔළුවට දාගන්න බැරි තරම් ලොකු ගාණක්. මගේ හිතවත් මිත්‍රයෙක් මේකට උදාහරණයක් කිව්වා. එක දවසකට රුපියල් 1000 ගානේ ඉතුරු කළොත් අපිට පුළුවන් මාසෙකට රුපියල් 30000ක් ඉතුරු කරගන්න. ඒක මේ සාමාන්‍ය පඩියක් ලබන කෙනෙකුට කරන්න පුළුවන් වැඩක් නෙමෙයි. අවුරුද්දකට පුළුවන් 365000ක් ඉතුරු කරගන්න.
මේ විදිහට අපි බිලියනයක් එකතු කර ගන්න අපිට ගත වෙනවා අවුරුදු 2700 ඊට වඩා ඒ කියන්නේ අපි බුදුහාමුදුරගේ කාලේ පටන් ගත්තනම් දවසකට ඩොලර් රුපියල් 1000 ගානේ නැත්නම් ඩොලර් 1000 ගානේ ඉතුරු කරන්න අපි අද වෙනකොට ඩොලර් බිලියනයක් රුපියල් බිලියනයක් හදාගෙන නැහැ එතකොට ඒ වගේ 17මාරක් මේ අවුරුදු 10 තුර 2009 සිට 2019 දක්වා ගත්තා ඉතින් මේවා අරගෙන අපි වියදම් කරනකොට අපිට තේරුන්නේ නැහැ අපේ මූලික ප්‍රශ්නේ මොකද්ද මූලික ප්‍රශ්නේ අපනයන ආනයන අතර තියෙන පරතරේ එන්නේ එන්න වැඩි වෙනවා එතකොට දැන් මේ ඔක්කොම කඩා වැටුණේ කොවිඩ් ප්‍රශ්නේත් ඇවිල්ලා ඒ අතර තව තව දේවල් ආවා ඉතින් සමහරු මේ ප්‍රශ්නේ හේතු දක්වන්නේ කොවිඩ් නිසා සිද්ධ වෙච්ච දෙයක් සංචාර කර්මාන්තේ කඩා වැටලා සිද්ධ වෙච්ච දෙයක් සංචාර කෝණ අතර වුණා ඊළඟට රෙමිටන්ස් ඔය සංක්‍රාම අඩු වෙලා ගියා ඊළඟට මහ බැංකුවට සිද්ධ වුණා සංචිත පාවිච්චි කරන්න සංචිත ටික ඉවර වෙලා ගියා ඊළඟට අපිට ණය දෙන ඒවා දැන් දෙන්න කෙනෙක් නැහැ අපි ණය බොල් ණය බවට ප්‍රකාශ කළා ණය දෙන්න විදියක් නැහැ අපිට අපිට ණය ගෙවා ගන්න බෑ කියලා ඉතින් මේවා ඔක්කොම සිද්ධ වෙලා එනකොට දැන් ওই ඩොලර් ප්‍රශ්නේ අපි තිබ්බතරම තමයි තාම අපි වෙනසක් වෙලා නැහැ වෙනසක් වෙලා නැහැ ඩොලර් අපි හම්බ කරන්න දෙක අපිට ඩොලර් අච්චු ගන්න බෑ රුපියල් අච්චු ගන්න පුළුවන් සල්ලි මුද්‍රණය කරන්න පුළුවන් රුපියල් නමුත් ඩොලර් මුද්‍රණය කරන්න බෑ ඩොලර් අපිට හම්බ කරන්න සිද්ධ වෙනවා දැන් අපි අපේ මූලික මේ අර්බුදේ ප්‍රශ්නේ ඩොලර් ප්‍රශ්නයක් නම් අපි මේ වෙනකොට ඒ ඩොලර් ප්‍රශ්නේ විසඳගන්න අරන් තියෙන ක්‍රියාමාර්ග මොනවද? එතනයි ප්‍රශ්නේ තියෙන්නේ. මට පේන විදිහට නම් අපි කිසිම ක්‍රියාමාර්ගයක් අරගෙන නැහැ මේ මොහොත වෙනකන්. අපි ඔය තෙල් පෝලිම අඩු වෙලා ගියේ, ගෑස් අපිට ලැබුණේ, ඔය කියන දේවල් සිද්ධ වුණේ ණය සල්ලි වලින් තමයි ඒවත් ආවේ. ඉන්දියාවෙන් අපිට සෑහෙන ප්‍රමාණයක ණය හම්බුණා. ඉතින් ඒ ණය නිකන් එනව නෙමෙයි, ඒවට තියෙනවා පොඩි පොඩි නෙමෙයි ලොකු ලොකු ලනු බඳලා ඇදලා තිනවා අපි ඔයාට අවශ්‍ය දියට හදියට අවශ්‍ය තරවන්න. එතකොට මේ වගේන් තමයි අපිට ඔය ක්‍රෙඩිට් ලයින්ස් වලින් හම්බ වෙන්නේ මේ ගෑස් ටික, තෙල් ටික තාම යන්නේ. දැන් ඉන්දියාවත් එක තැනකට එනවා. මෙතනින් එහාට අපිට දෙයක් කරන්න දෙයක් නැහැ කියලා. අපේ මිනිසුන්ගේ සල්ලි ඔයාලට කන්න දෙන්න බෑ කියන තැනට ආවනේ අවසානේදී. එහෙම කිව්වනේ. ඔව් එහෙම කිව්වා. ඉතින් ඒ කියන්නේ අපි වැටිලා ඉන්න තැනින් අපි තාම වැටෙනවා මිස අපි ඉහළට රැගීමට තාම හැරිලා නැහැ කියන එකයි මගේ කල්පනාව. හැබැයි මෙහෙම දෙයක් වෙන්න පුළුවන් තව මාස කිහිපයක්. මොකද දැන් මේ එන්නේ බටහිර ලෝකයේ සීත කාලෙනේ. ඉතින් සමහරට සංචාරකයෝ ටිකක් වැඩි වෙන්න පුළුවන්. ඊළඟට ඔය වගේ පොඩි පොඩි දේවල් සිද්ධ වෙලා යම් යම් තහන එන්න පුළුවන්. නමුත් මේ වැටීමෙන් ආපෞත් හැරෙන. ඒක තමයි දැන් අර බටහිර ලෝකයේ සීත කාලේ එන හින්ද සංචාරක වැඩි වෙයි කියන ඇරෙන්න අපේ ඇතුලෙන් යාන්ත්‍රණයක් මෙතන ඇතුලේ යාන්ත්‍රණයක් නැහැ මෙහි. මෙහි අපි තාම ඩොලර් හම්බ කරන්න මොකද්ද කරන්නේ කියන ප්‍රශ්නෙට අපි තාම අත තියලවත් නැහැ. අර වැටෙන එකේ දැන් අර මහ බැංකුව අධිපතිතුමා පත් වෙන වෙලාවට කිව්වා පල්ලම කියන වාහනේ නතර කරගන්න එක තමයි මට කරගන්න අවශ්‍ය ඉස්සෙල්ලාම කියන දේ. තව ගොඩාක් දුර පල්ලම තියෙනවද මේ යන විදිහට පේන විදිහට? අපි නිකන් අපිට මේක තාම දැකලා නැහැ, අත්දැකලා නැහැ. මම හිතන්නේ අපි කවුරුත් මේක මේ ජීවිතේ පළවෙනි වතාවට මේ අත්දකින්නේ මේ වගේ අර්බුදයක්. ලෝකේ තියෙන හැම වැටිච්ච තැන. ඒ වගේ හිරු මිනිස්සු මේක අත්දැකලා තියෙනවා දන්නවා මේක වෙන්නේ මොකද්ද කියලා. වෙනිසියුලාව, එතකොට ඔය මේ ළඟදී ලෙබනන්, සිම්බාබ්වේ වගේ රටවල මේ ප්‍රශ්නේ ග්‍රීසිය බොහෝසත් රට ඒත් ඉතින් එතකොට අපිට හිතාගන්න බෑ අත වශයෙන් අපි කොච්චර දුර වැටේද කියලා. මං ඒක පැහැදිලි කරන්න අපි කොච්චර දුර වැටෙනවද කියන එක. අපි පොඩ්ඩක් හිතලා බලමු මීට අවුරුදු 200කට 250කට විතර ඉස්සර අපි මිනිස්සු කොහොමද ජීවත් වුණේ මේ රටේ කියලා. යාන වාහන තිබුණ නැහැ. මේ රූපවාහිනී මේ දේවල් සංනිවේදන ක්‍රම අපිට තිබුණ නැහැ. ගමන් බිමන් එච්චර තිබුණ නැහැ. අපිට බර කරත්තෙන් සමායි සමාට පොඩ්ඩක් ටවුමට ගියේ. මිනිස්සු කැලෑ වගේ ගැන්වල හිටියේ. හුඟක් අය බහුතරයක් කළේ කෘෂිකාර්මික කටයුතු. ඒගොල්ලන්ට කෘෂිකාර්මික කටයුතු තියෙන යැපෙන්න සිද්ධ වුණා. නගර ඇති වෙන්න හේතු තිබුණා. අන්න ඒ මට්ටම තමයි මේක කියලා වරුවේ. අපෝ පර්ණතනට. පර්ණතනට. ඒක අපි කියන්නේ අපිට පටන් ගන්න වෙන්නේ හොඳට ඔය බිමටම වැටිලා. අපිට හරව ගන්න පුළුවන්. හැබැයි අපි හරවන්න ලොකු කැපකිරීමක් කරන්න ඕන. අපි තාම මේ කැපකිරීමට ලෑස්ති වෙලාවත් නැහැ.
තවත් බරපතල තවක් එක දැන් මේ විදිහට ගිහිල්ලා අපි ආපහු ඒ තැනට එනවා නම් ඇත්තටම මෙච්චර ප්‍රශ්නයක් වෙනකොට අපිට හිතෙන දේ තමයි මේ විදිහට ලොකු ණය ගොඩක් අරගෙන තියෙනවා මේ විදිහට සල්ලි ඇවිල්ලා තියෙනවා දැන් සමහර වෙලාවට කතාවක් තිබුණ ඩොලර් බිලියන 8ක්වත් සංචිත තිබ්බනම් යම් ආකාරයේ සුබවාදී ටිකක් හුස්ම අරගෙන ඉන්න පුළුවන් කියලා ගත්ත සල්ලි වලට මොකද උනේ එතකොට අපි දිගින් දිගටම සල්ලි ගත්තා අපි තිබිච්ච ප්‍රශ්නේ තව පැත්තකින් බැලුවොත් එහෙම අපි ආණ්ඩුව පැත්තෙන් බැලුවාමත් වියදම් කරනවා වැඩි ආණ්ඩුවේ බදු ආදායමට වඩා වියදම් කරනවා වැඩි ඒකට අපි කියනවා අභ්‍යන්තර මුල්‍ය ගිණුම කියලා ආණ්ඩුවේ ඔය අයවැයෙන් ඉදිරිපත් කරන ගිණුම ඒකත් ලොකු ප්‍රශ්නයක් ඊට පස්සේ දෙවනුව අපි කියනවා මම ඔය දැන් කතා කරපු ඩොලර් ප්‍රශ්නේ අදාළ වෙන්නේ අපේ බාහිර විදේශ විනිමය ගිණුමට විදේශ විනිමය ගිණුමට එතකොට මේකෙනුත් අපි වියදම් කරනවා වැඩි එතකොට මේ ගිණුම් දෙකෙන්ම අපි වියදම් කිරීම වැඩි නම් අපේ ආදායම් හැවීමට වඩා එහෙම නැත්නම් අපි ආදායම් හොයන්නේ නැත්නම් අපිට වියදම් කරන්න පුළුවන් තරම් මොකද වෙන්නේ අපි ණය ගන්නවා ඒ ණය අරගෙන අර වියදම් කපා ගන්නවා එතකොට ඔය ණය ගැනීම දිහා බැලුවාම අපිට පේනවා දැන් ණය වර්ග ගොඩක් තියෙනවා එකක් තමයි බහුපාර්ශවීය ණය ඔය ලෝක බැංකුව ආසියානු සංවර්ධන බැංකුව වගේ ආයතන වලින් දීපු ව්‍යාපෘති ණය මේ දේවල් ව්‍යාපෘති වලට ඈඳලා තමයි හම්බ වෙන්නේ එතනින් එහාට ඒවම ගුප් කරන්න බෑ ඊට පස්සේ අපිට හම්බ වෙනවා තවත් ඒ වගේ ආධාර දැන් අපි දන්නවනේ LRT එක දැන් සහැල්ලු ඔව් අපි ඉතින් ලොකුවට කතා කරලා මේක මේ ජපානයේ තරහ අපිට ජපානයේ තරහ කරගෙන මේක අත්හැරලා දැම්මා LRT එකත් ඒ වගේ ව්‍යාපෘතිය ඊළඟට MCC එකත් අපිට මතකයිනේ මේක අපිට නිකන් හම්බ වෙන්න තිබිච්ච ව්‍යාපෘතියක් දැන් මම මේ කතා කරන්නේ ඒකෙන් හම්බ වෙන මුදල විතරක් නෙමෙයි ඒක නිසා ඇතිවිය හැකි තිබුණු ආර්ථික ප්‍රතිලාභ ප්‍රතිලාභ ප්‍රතිවිපාක ඒකෙන් ඊට පස්සේ ඇතිවන ද්විතීයික ආයෝජන වැඩිවීම රටේ කාර්යක්ෂමතාව වැඩිවීම ප්‍රවාහන තත්ත්වය වැඩිවීම ඒවත් එකයි මම කතා කරන්නේ එතකොට මේ දේවල් අපි ඔක්කොම නවත්තලා හැබැයි අපි ණය ගැනීම නැවැත්ුවේ නැහැ. අපි ආයෝජන එන්න දුන්නේ නැහැ. එතකොට අපි අර වැඩි වියදම් ඔක්කොම කව කරගත්තේ ණය වලින්. අපි ආයෝජන කළා තමයි. ඉතින් අයි ආයෝජනයත් ප්‍රතිලාභ ලැබෙන ආයෝජන නෙමෙයි. අපි දැන් කොහොමද එහෙම හම්බන්තොට වරාය නැව් නැති වරායක් වශයෙන් ඉතිහා ලෝකයේ ප්‍රසිද්ධයි. මත්තල ගුවන්තොටුපළ ප්ලේන්ස් නැති ගුවන්තොටුපළක් වශයෙන් ප්‍රසිද්ධයි. ඉතින් ඔය වගේ දේවල් කොන්ෆරන්ස් සමුළු නැති සමුළු සම්මන්ත්‍රණ ශාලා තියෙනවා අපිට මැචස් නැති ක්‍රිකට් ස්ටේඩියම්ස් තියෙනවා ඉතින් ඔය වගේ දේවල් හුඟක් දේවල් තියෙනවා හැදුවා අපි මේක තමයි මේ සංවර්ධනය කියලා හැබැයි ඒ වගේ සංවර්ධනය වෙන්න ඒ වගේ අපේ ණය බර වැඩිවීම තමයි වෙන්නේ ඉතින් එතකොට අපිට අර ණය ගත්තේවා ගෙවන්න වගේම මේ වගේ ව්‍යාපෘති වලට විදං කළා අපි වැඩියෙන් කරන වියදම අපි කපා ගන්න ණය ගත්තා එහෙම අරගෙන අපි දැන් ඉතින්ට ඇවිල්ලා මෙතෙන්ට ඇවිල්ලා ඉර වෙලා ඉන්නේ දැන් ඔය ටික හරි අනිසි අවශ්‍ය නැති ආයෝජන ප්‍රතිලාභ නැති දේවල් වල ලොකු ආයෝජනයක් කරා ඒ සල්ලි ටික වියදම් කරලා චීනෙන් දුන්නු ආධාරත් එක්ක මේ දේවල් කරා ණය බර වැඩි වුණා ඊට අමතරව අපිට තියෙන තවත් කතාවක් තමයි අපේ රටේ සල්ලි හොරකම් කරා කියන කාරණේ දේශපාලනඥයෝ පාලකයෝ හොරකම් කළා තිබෙනවා ඇත්තටම දැන් අර බිලියනේ කියනකොට කොච්චර ලොකුද කියලා ඔබතුමා පැහැදිලි කරලා තමයි හිතුනේ. දැන් ඩොලර් බිලියන කියන උටත් ඇරි ලොකුයි. දැන් ඩොලර් බිලියන 15ක් 20ක් විතර නැති වුණා කියලා වගේ කතාවක් දැන් තියෙනුනේ. ඇත්තට එච්චර හොරකම් කරන්න පුළුවන්ද? හොරකම් කරන්න පුළුවන්කම තියෙනවා. දැන් ඒ වගේ දේවල් අපිට දැන් තියෙන්නේ අර විවිධ පුද්ගලයන්ගෙන් විවිධ ආයතන වලින් විවිධ තැන් වලින් ලැබෙන දූසමාන ආරංචි වලින් තියෙන දේවල් මිසක් අපිට කොතනකවත් ඔප්පු කරපු ආකාරය කියන්නේ ඒ විදිහේ සාධක සහිතව අහවලා මෙච්චර ප්‍රමාණයක් මේ හොරකම් කළයි කියන එක පිළිබඳව අපිට ප්‍රසිද්ධියේ ප්‍රකාශයක් කරන්න ස්ථීර ප්‍රකාශයක් කරන්න බැහැ. නමුත් තියෙනවා දැන් අපි හිතුවොත් එහෙම අපේ ගුවන් සමාගමට ගුවන් යානා බද්දට ගන්නකොට වෙළඳපොළ මම අහපු කතාවක් මම කියන්නේ වෙළඳපොළේ තියෙන බදු මුලට වඩා කීප ගුණයකින් වැඩි බදු මිලකට ගන්නවා. ඉතින් එතකොට අපිට ප්‍රශ්නයක් තියෙනවා කොහෙන්ද මේ ඉතුරු ටික මොකද වෙන්නේ කියන්නේ. ඊළඟට අපිට ටෙන්ඩර් පරිපාටිය කරනකොට ඔය මේ
ඒ ටෙන්ඩර් පරිපාටියේදී ලොකු ප්‍රශ්න තියෙනවා අපිට. ඊළඟට තව දේවල් තමයි විවිධ අයට කොන්ත්‍රාත්තු ඒවා මේවා ලැබෙනකොට මම මේ ලොකු මට්ටමින් ජාත්‍යන්තර මට්ටමින් කතා කරන්නේ විදේශ මේවා එනකොට ඒ වගේ 10 10 20 ඉල්ලපු අවස්ථා ඒ ඉල්ලපු පුද්ගලයාත් අස්සේම ඉල්ලපු එකට භාජනය වෙච්ච පුද්ගලයෙක් මාත් එක්ක කියලා තියෙනවා මගෙන් ඉල්ලුවයි කියලා මෙච්චර මානේ. ඉතින් ඔය වගේ කතන්දර ගොඩාක් තියෙනවා. ඉතින් එහෙම තිබුණාට ඉතින් ඒක හැකියාව තියෙනවා මේ විදිහට. ඊළඟට අපි වියදම් කිරීමත් එහෙමනේ. දැන් ප්ලේන් පුරවගෙන මිනිස්සු අරගෙන ඇමරිකාවට යුරෝපයට යනකොට ඊළඟට ඒගොල්ලන්ගේ හොටෙල්ස් ඔය යන අයගෙන් කොටසක් ඉන්නෙත් නෑ. ඒගොල්ලෝ එහි ගියාම රටෙන් පණිනවා. යන් පණින තමයි මෙහෙ යන්නේ. සමහර ගිය අය යන්නේ ඔවට මෙහෙනු සල්ලි දෙවලා ජොයින් වෙන්නේ ටීම් එකට සිය ගණන්. ඒ ඔය වගේ දේවල් ඔක්කොටම අපි අයවැයෙන් ඒවටත් ඉදන් කරන්න. අයවැය සල්ලි විදේශ විනිමයට මාරු වෙනවා. ඩොලර් වලින් එහෙ ගෙවනවා. ඉතින් මේ වගේ විශාල අක්‍රමිකතා මුල්ලමේ වශයෙන් ලෝකේ අපේ රටේ සිද්ධ වෙලා තියෙන බවට විවිධ කතන්දර සිය ගණන් දහස් ගණන් විවිධ අය ඒ පිළිබඳ අත්දැකීම් තියෙනයි කියනවා. ඉතින් මේ තොරතුරු අනුව තමයි අපි දන්නේ මෙච්චර මෙච්චර දේවල් තියෙනවා කියලා. ඊට අමතරව අපි තාම කොහෙවත් ඔප්පු කරලත් නැහැ. ඔක ඔප්පු කරන්න පෙයි තව ප්‍රශ්නයක් තියෙනවා. මොකද මේ රටේ අර නීතිය ආධිපත්‍යය කියන එක රූල් ඔෆ් ලෝ කියන එක අති විශාල වශයෙන් පිරිහිලා තියෙනවා. ඒ කියන්නේ අපරාධයකට අල්ලන්නේ කවුද? අල්ලන්නේ නැත්තේ කවුද? උසාවියට ගේන්නේ කවුද? උසාවියට නොගෙනෙන්නේ කවුද? හිරේට දාන්නේ කවුද? හිරේට දාන්න නැතුව ඉන්නේ කවුද? හිරෙන් එලියට ගන්න කවුද? ඔය ඔක්කොම දේවල් දේශපාලන තීරණනේ. ඒවා දේශපාලන තීරණ බවට පත් වෙලා මේ තියෙන රටක මේ අපිට මොන විදිහින්වත් බලාපොරොත්තු වෙන්න පුළුවන් කමක් නැහැ. මෙතන විතරක් හොරකමේ විතරක් පරිසුද්ධභාවයක් තියෙනවායි කියන එක. දැන් සරලම විදිහට ගත්තොත් මෙච්චරක් හම්බෙලා තියෙනවා. මෙච්චරක් මේ දේවල් වලට වියදම් කරලා තියෙනවා. එතකොට ඒ දෙක ගලපපුවායින් පස්සේ ඉතිරි වෙන්න ඕන ගාණක් තියෙනවානේ. අපේ එහෙම ඉතිරි වෙන්න ඕන කොටසක් අපිට නැති වෙලා තියෙනවා. අපි හිතමු බිලියන 50ක් පිටින් ආවා. අපි ඇතුලේ වියදම් කරලා තියෙනවා බිලියන 30කට විතර ව්‍යාපෘති වලට. ඉතිරි සල්ලි මෙච්චරක් තියෙන්න ඕනේ කියලා එහෙම හොයාගත්ත කොටසක් තියෙනවා. එහෙම එකක් නම් මගේ දැනුමේ හැටියට නම් නැහැ. හැබැයි අපිට තිබුණේ හැමදාම මුදල් නැතිකම තමයි තිබුණු ප්‍රශ්නේ. ඒ මුදල් නැති හැම අවස්ථාව වෙනකොටම අපි දේශීය මුදල් නම් අපි දේශීය මුදල් වෙන්න පුළුවන් අපි භාණ්ඩාගාර බිල්පත් භාණ්ඩාගාර බඳුන් කරනිකුත් කරලා ගන්නවා. ඊට අමතරව අපි ඕටි හදා ගන්නවා. ආණ්ඩුවටත් ඕටි තියෙනවා. ඕටි නෙමේ ඕඩි. ඕඩි අයිරා පහසුකම්. ඔව් අයිරා පහසුකම් තියෙනවා බැංකුවල. ඒ වගේ ගන්නවා. ඊට පස්සේ අපිට විදේශීය නෙමේ නැත්තම් අපි විදේශීය නෙමේ ඉල්ල ගන්නවා. ක්‍රෙඩිට් ලයින් හදා ගන්නවා එක එක රටවල් වලින්. ISB නිකුත් කරනවා වරින් වර සැරෙන්තරේ නිකුත් කරලා බිලියන 1යි බිලියන 1.5යි මිලියන 500යි ඔය වගේ ගණන් ගන්නවා. නැති ඒ විදිහට අපි නිතරම හිගේකින් තමයි හිටියේ. එතකොට දැන් අර මගේ ප්‍රශ්නෙට අහන්නම හේතු වුනේ මෙහෙම කරලාකොට අපිට දැක්ක IMF එක කියනවා මිස් මැනේජ්මන්ට් එක තමයි ලංකාවේ මේ වගේ තැනකට එන්න මූලිකම හේතුව කියලා. ඇත්තටම අපේ කවුද මේක මිස් මැනේජ්මන්ට් එක කරේ? මම හිතනවා ඒකට වගකීම යුත්තේ ඇත්ත වශයෙන්ම අපි ආණ්ඩුව කියන එක තමයි කියන්න ඕනේ. ආණ්ඩුවේ කියනකොට එතනට අයිති වෙනවා ආණ්ඩුව ඒ කටයුතු හැන්ඩල් කරන දේශපාලනඥයින් ඒ අමාත්‍යාංශ සහ නිලධාරී පිරිස ඒ වටේට ඉන්න. ඒ වගේම එතන තව කිට්ලා ඉන්න කොටසක් ඒ වගේ ව්‍යාපාරික කටයුතු වලට බිස්නස් වලට එහෙම නැත්නම් හොරකම් කිරීමට ඒ විදිහට හැකියාව සම්බන්ධතා ඒ කටයුතු පිළිබඳව මනාපල පුරුද්දක් තියෙන තව පිරිසකුත් වටේ ඉන්නවා. ඉතින් ඔය කට්ටිය ඒ පිරිස අනුව තමයි ඔක තීරණය වෙන්නේ කොහොමද සල්ලි වලට වෙන්නේ කියලා. ඉතින් මේක හරිම සංවේදී කතාවක්. මේ රටවල් මෙහෙම වෙන්න ඕනේද කියන ප්‍රශ්නේ තියෙනවා. සාමාන්‍යයෙන් ඔබතුමාගේ ආර්ථික විද්‍යා අධ්‍යයනයට අනුව මෙච්චර ණයගත් රටක් මේ විදිහට ලෝකෙන් සල්ලි ගත්ත රටක් මේ තැනට වැටෙන්න පුළුවන්ද? දැන් මම ලංකාව ගැන කතා කරන්න ගත්තේ අපි යන පාර වැරදි කියන එක. 2008 විතර ඉඳලා තමයි ලංකාව ගමන් කරන්නේ.
විදේශ විනිමය අර්බුදයක් කරා කියන එක අපි කියන්න පටන් ගත්තා. එතකොට අපි දැක්කා ග්‍රීසිය වැටෙනවා 2011 12 වෙනකොට. එතකොට ග්‍රීසිය ගියේ පාරේ තමයි ලංකාවත් යන්නේ කියන එක. මොකද අපි පේනවා මේ මේ ප්‍රශ්නේ ගමන් කරන්න එහාට කියලා. මොකද අර්බුද කියන ඒවා දෙවර්ගයක් තියෙනවා. එකක් තමයි අර මේ දියුණු රටවල් වල දියුණු ඇමරිකාව වගේ රටවල් වල හට ගන්න નિરાයාසයෙන් අර කාලෙන් කාලට මේ අර්ථ ක්‍රමය ඇඩ්ජස්ට් වීමක් ගැළබීමක් සිද්ධ වෙන්න ඕනේ. ඒ අනුව ඒකේ ආවේනික ලක්ෂණයක් බවට පත් වෙලා තියෙන යම් යම් අර්බුද තියෙනවා. අපේ රටවල දැන් මේ වගේ තැනක හැදීවෙන අර්බුද ඒව නෙමෙයි. මෙතන ඇතිවෙන අර්බුද අපි විසින් නිර්මාණය කරපු අර්බුදයි. මනුස්ස අපි අපේ රටවල් විසින් අපේ ආණ්ඩු විසින් අපේ වියහිදන් රටාව විසින් නිර්මාණය කරපු අර්බුද වලින් තමයි අපි මේ තැනට පත් වෙලා තියෙන්නේ. ඉතින් මේ වගේ පත් වෙච්ච රටවල් ආසියාවේ නම් බොහොම අඩුයි. මොකද මම හිතන්නේ ලංකාව විතරනේ දැනට ණය ගෙවා ගන්න බැරුව මේ තැනට පත් වෙච්ච රටක් ආසියාවේ තියෙන්නේ. හැබැයි අප්‍රිකාවේ එහෙම රටවල් තිබුණා එකක් දෙකක්. ඒ වගේ මිස් මැනේජ් වෙච්ච දැන් ඉතින් ඔය IMF කියන කතාවේ ඇත්තක් තියෙන දැන් IMF මේ සැරේ කියලා තියෙන එක කොන්දේසියක් තමයි vulnerability to corruption කියන එක. ඒක අපිට නැති කරගන්න ඉවත් කරගන්න අපි සිස්ටම් එකෙන් සිද්ධ වෙනවා. ඒකෙන් අදහස් කරන්නේ අපි රටේ ආර්ථිකය වංචා දූෂණ වලට වලින් හොඳට පීඩා වෙච්ච රටක් කියන එක මේකේ අදහස. එතකොට ඒක එක කොන්දේසියක් වශයෙන් අපිට මම හිතන්නේ මීට කලින් මේක ඇවිල්ලා නැහැ IMF එකෙන් අපි ගත්ත ඔය 16 වතාවක් ණය ගත්තයි කියන අවස්ථාවල ඒක ඇවිල්ලා නැහැ. නමුත් මේ සැරේ ඒක කොන්දේසියක් වශයෙන් අපිට එනවා. එකෙනෙ වැඩි ලොකුනම් වෙලා තියෙනවා කියන එක ලෝකෙම දැන් පිළිගන්න තත්ත්වයක්. ලෝකෙ පිළිගන්න දෙයක් ඒ. හොඳයි. මේක තමයි අපේ රටේ ඇත්ත කතාව. උතනින් තව ඉස්සරහට આવුත් එහෙම මේ පවතින තත්ත්වයේ යටතේ මිනිස්සුන්ට දැන් අපි කියනවා මන්්‍යොක්ක දළු ඉඳ ගන්න වත්තේ මෙහෙම දෙයක් හදා ගන්න කියලා. ඉතින් හරි අසාධාරණයි කියලා හිතෙනවා ලෝකෙ දිහා බලනකොට මේ කොහොමද ලෝකෙ මිනිස්සු ජීවත් වෙන්නේ කියලා. ඉතින් අපි එහෙම විඳවන්න ඕනේ දැන්. ඒක ගැන දැන් මම දැක්ක වාර්තා කීපයක් තියෙනවා. එකක් තමයි යුනිසෙෆ් අපේ ලංකාවේ තියෙන යුනිසෙෆ් ආයතනය නිකුත් කරපු වාර්තාව මම හිතන්නේ මේත මාස 2-3කට කලින් නිකුත් කළේ. ඒගොල්ලන්ගේ සමීක්ෂණ වලින් ගත්ත තොරතුරු අතුලත් කරලා අපිට තියෙන තව ප්‍රශ්නයක් තමයි අපිට අර රියල් ටයිම් ඩේටා අපි දත්ත එකතු කිරීම සම්බන්ධයෙන් බොහොම ඉතිහාසයේ ඈතට ගිය රටක් ආසියාවෙන් ස්ටෝල් වලට කලින් අපි ඒක පටන් ගන්න තිබ්බා. හැබැයි අපි ඒතර නතර වෙලායි. අපිට අද වෙනකොටත් අපිට මේ මේ ඒ වගේ මේ වෙලාවේ රටේ මොකද වෙන්නේ කියන එක පිළිබඳව දත්ත නැහැ. තව මාසිකෙන් තමයි තියෙන්නේ. මාස ගානක් ගියාම පස්සේ තමයි නැත්නම් අවුරුද්දක් ගියාට පස්සේ තමයි අපිට දත් තියෙන්නේ. එතකොට මිනිස්සුන්ට සිද්ධ වෙන්න ඕන දෙත් වෙලා ඉවරයි. ඉතින් යුනිසෙෆ් එකෙන් සමීක්ෂණය කරලා ගත්ත එක වාර්තාවක් තමයි ප්‍රධාන දෙයක් මට දැනට දකින්න තියෙන්නේ. අපේ රටේ ජනගහණයෙන් 4 එකක් විතර ඒ කියන්නේ මිලියන මට මතක විදිහට 5.6ක් බඩගින්නේ ඉන්න බව කැන්වීල් ගාන අඩු කරලා තියෙන බව. ඒ වගේම මේක වැඩියෙන්ම බලපාලා තියෙන්නේ දරුවන්ගේ අපේ අනාගතයේ බාරගන්න ඉන්න දරුවන්ගේ සෞඛ්‍ය තත්ත්වය ඒගොල්ලන්ගේ පෝෂණයට ඒගොල්ලන්ගේ අධ්‍යාපනයට මේක පිළිබඳව දත්ත දීලා තොරතුරු දීලා යුනිසෙෆ් එකෙන් ආයතනයක් කරලා තිනවා ලෝකයට ලංකාවට ලංකාවේ මේ මේ පීඩාවට පත් වෙලා ඉන්න මේ ජන කොටස මිලියන 6කට කීප වෙන ජන කොටස සහ ළමයින්ව සහ කාන්තාවන් ඒහා සම්බන්ධ මේගොල්ලන් මේකෙන් ගලව ගන්න බේරා ගන්න මේ උදව් කරන්න ලංකාවට කියලා අපිට උදව් කරන්න කියලා ලංකාව මේ විසණයෙන් ගලව ගන්න. ඉතින් ඒ තරම් පහළ තැනට අපේ රටේ ජනතාව වැටලා ඉන්නවා. ඉස්සෙල්ලා වැටෙන්නේ පහළම ඉන්න කොට ඊට පස්සේ මධ්‍යම පන්තියේ කොටස් වලට දැන් හොඳට දැනෙනවා. මොකද ඒගොල්ලන්ගේ ඒගොල්ලෝ ගත්ත පඩි වලින් දැන් කෙනෙක්ගේ පඩිය රුපියල් 50,000 ගිය අවුරුද්දේ ඒ කියන්නේ 2021නේ 2021 ජූලි මාසයේ 50,000 මේ මාස මේ අවුරුද්දේ ජූලි මාසයේ වෙනකොට ඒක 25,000ට වඩා අඩු වෙනවා. පොලිටිකයි එදිරම තියෙනවා. නමුත් උද්ධමන වේගයේ 50% ඉක්ම වෙනකොට දැන් ගිය මාසේ මට මතක විදිහට ඒක 60%ක් වුණා. ඒක තවත් වේගෙන්.
ඒකන්නේ දැන් ඉතිරි කරන අය ඉතිරි කරපු මුදල් අඩු වෙලා දැන් ඔය බොහෝ දෙනෙක් බලාගෙන ඉන්නවා තමන්ගේ අර්ථ සාධක අරමුදල් මිලියන කීපයක් එකතුලා තිනවා අවුරුදු 30 40ක් වැඩ කරලා ඒක ගන්න ඒකේ වටිනාකම දැන් බාහිරට වඩා අඩු වෙලානේ පැහැදිලිවම ඉතින් ඒ වගේ අර පහල කොටස වැටෙනවා ඊළඟට ඊළඟ කොටස් වැටෙනවා ඊළඟට ඊට ඉදිරියෙන් ඉන්න කොටස් වැටෙනවා මේ විදිහට ජනතාව වැටෙනවා අන්ත දුක්ඛිත තත්ත්වයට එතකොට තමයි මම අර කීව අවුරුදු 2050කට 250කට විතර ඉස්සර හිටපු ලංකාවේ ආර්ථිකයට අපිට යන්න සිද්ධ වෙනවා කියන එක දැන් මේ විදිහට ඉස්සරහට අපි කතා කරගෙන ගියොත් දැන් අපි දැක්කා අර ප්‍රොෆෙසර් හැන්කි හිම දාන වර්තාවල දැක්කා 128 130 උද්දමනේ එකට ඉන්නවා සිම්බාබ්වේ දෙවනියට ඉන්නවා වෙනිසියුලා වගේ රටක් ඊළඟට අපි ඉන්නේ එහිම තැනකට මේ එක මේ මාස ගානක් ඇතුලේ කොහොමද ගියේ අපි දැන් ප්‍රොෆෙසර් හැන්කි එයා වෙන ක්‍රමවේදයක් පාවිච්චි කරලා ගන්න ඒ කියන්නේ ඩොලර එකෙන් තියෙන එක එක රටවල වල මිදී ගත හැකි බහන් ප්‍රමාණයක් තියෙනවානේ ඒකට අපි කියනවා ක්‍රය ශක්ති සාම්‍ය purchasing power parity කියන එක මේ මේක පාවිච්චි කරලා වෙනත් ක්‍රමවේදයකට තමයි මේ උද්දවන වේගය එයා හදන්නේ හැබැයි අපි අපි සාමාන්‍යයෙන් ලෝකේ පාවිච්චි කරන එක තමයි ඔය පාරිභෝගික මිල දර්ශකේ පාවිච්චි කරලා හදන උද්දමන වේගිත ඒක අනුව බැලුවාමත් ආසියාවේ ඉහළම උද්දමනයේ තියෙන රට මේ වෙනකොට ලංකාව. ලෝකේ ගත්තාමත් ලෝකේ ඉහළම උද්දමනයේ තියෙන රටවල් පළවෙනි රටවල් 10 අතරින් ලංකාව දැනට එකක්. ඉතින් හැන්කි කියන දේ අසත්‍යයක් නෙමෙයි. මොකද අපි මේ සාම්ප්‍රදායික ක්‍රමවේදයන් පාවිච්චි කරලා උද්දමනයේ අනුගමනය කරලා බැලුවත් ලංකාව ඉන්නේ එතර තමයි. දැන් අර රුපියල මේ ෂේ වීම කියන අතින් ගත්තොත් 58කින් විතර ෂේ වෙලා කියන එක තමයි එතනින් පෙන්වන්නේ. එහෙම බලනකොට දැන් ওই ණය බර කියන එක තව දෙගුණ තෙගුණ වෙයි ඉස්සරහට එහෙමද? ඔව් අපි රුපියල් වලින් බලන්න ගියොත් ණය බර වැඩි වෙනවා. මොකද හේතුව අපි ඉස්සර රුපියල් විදේශ ණය නම් ඉතින් අපි ගෙවන්නේ ඩොලර් වලින්. ඩොලර් හම්බ කරලා තමයි ගෙවන්න ඕනේ. නමුත් අපි ආණ්ඩුවේ ණය ගත්තාන් පස්සේ ආණ්ඩුවේ ණය රුපියල් වලින් ගණන් හදන්නේ. රුපියල් වලින් ගණන් හදනකොට රුපියල බාල්දීමත් එක්ක ණය වල සහ පුලියර පාත වැඩි වීමත් එක්ක ඒ වගේ බර වැඩි වෙනවා. ඉතින් විදේශ ණයත් අපි මේ රටේ හම්බ කරන ආණ්ඩුවේ ඔය ලැබෙන ආණ්ඩුනේ ගෙවන්න ඕනේ. ආණ්ඩුව ගන්න බදු ආදායම මේ වගේම රුපියල් විදේශ ණය ගෙවන්න රුපියල් වලට ඒක රුපියල් වලින් ඩොලර් වලට පරිවර්තනය කරනකොට අපිට ඉතර රුපියල් 200ක් දුන්නා ඩොලරයක් හඳ දැන් අපි ඩොලරයක් හඳ රුපියල් 360ක් විතර ගෙවන්න ඕනේ. ඉතින් මේ විදියට ප්‍රමාණය වැඩි වෙන්න පුළුවන්. දැන් අර සිම්බාබ්වේ වල එහෙම මේ දවස්වල ශාවින වීඩියෝ එකක් තියෙනවා. විල් බැරවල මිනිස්සු සල්ලි අරන් යනවා බඩු ගන්න. අපිත් ඒ තැනටම යයිද? උද්දමනය පාලනය කරගන්න අපිට අපහසු වෙනවා නම් අපි ඒ තැනට නොයයි කියලා කියන්න බෑ. මොකද හේතුව අපි අපේ සාක්කුවේ තියෙන සල්ලි වල වටිනාකම එන්ඩෙන් අඩු වෙන තියෙනවා. ඒ නිසා තමයි ඒ සමහරු කියන්නේ අර මේ මුදල් මණ්ඩලයක් හදන්න ඕනේ මහ බැංකුවට කරන්න බෑ මේක කියලා එහෙම කියන්නේ. ඒ කියන හේතුව මොකද ඉස්සර කාලේ නිකුත් කරපු සමහර රටවල් වල සල්ලි වලට ඒ සල්ලියේ වටිනාකම තියෙනවා. කොතනක හරි. එක්කෝ ඒ කහදන්න පාවිච්චි කරන ලෝහ වර්ගීම තියෙනවා. දැන් රං කහවණු කියලා කිව්වන් පස්සේ කහවණුවේ ඒ වටිනාකම තියෙනවා. නමුත් එහෙම නැතුව ගත්තත් ඒ වටිනාකම කොහේ හරි තැනක මහ බැංකුවේ හරි වෙන ආණ්ඩුවට අයිතිව තියෙනවා. ඒකට සාපේක්ෂව තමයි මුදල් වර්ගයන් මුදල් ටික නිකුත් කරන්නේ. එතකොට මේක වැඩි වුණොත් තමයි මුදල් වැඩියෙන් නිකුත් වෙන්නේ. මේක අනුව මුදල් වලට බරතැබීමක් සිද්ධ වෙනවා. ඉතින් ඒක නැතුව අපි දැන් නිකම්ම නිකන් ආණ්ඩුවේ අවශ්‍යතාව වලට මුදල් නිකුත් කරගෙන යනකොට විඳන් කරන්න මේ ඒකත් ඔය ප්‍රශ්නේ එක තැනක් තමයි. මම හිතන්නේ පඩි ගෙවන්නේ දැන් සල්ලි අච්චු ගහන්නේ මං හිතනවා අපි පසුගිය අවුරුදු දෙක තුල විශාල වශයෙන් අති විශාල වශයෙන් මුදල් නිකුත් කළා අපේ ආර්ථිකයට. ඒකේ අයිති කර ප්‍රතිපාක අපිට දැන් තමයි දකින්න පුළුවන් වෙලා තියෙන්නේ. මොකද අපි නිතරම අපේ ආර්ථික විද්‍යාව හදාරන මගේ ශිෂ්‍යෝ මම උගන්වන ආර්ථික විද්‍යාව વિશે හඳුන්වන්නේ සාරු ආර්ථික විද්‍යාව ලෝක හදාරන අය එක තැනකදී ඉගෙන ගන්නවා මේ මිල ගණන් ප්‍රතිචාර දක්වන්නේ කාල ප්‍රමාවකින් පස්සේ කියලා. ඒ කියන්නේ අපි අද සල්ලි අච්චු ගැහුවට නිකුත් කළාට
මේක සල්ලි ප්‍රමාණය රටේ වැඩි කළාට අපිට හෙට උදේනකොට මේක දකින්න බෑ රිටර්න් එක තැපෑලෙන් එන්න ඕනේ ඔව් රිටර්න් එක එන්නේ තව පහුවෙලා ඉතින් අපි අවුරුදු දෙකක ගිය කාලේ මම හිතන් රිටර්න් එක තව හේතු තියෙන්න පුළුවන් නමුත් ඒක දැන් තමයි එන්නේ ඒ කියන්නේ අන්න ඒකත් අර දැන් වැටෙන එක තව වැටෙන්න තියනවා වගේ ප්‍රතිලා ප්‍රතිඵලයේ එන්න තියෙන කාලෙත් තව ඉස්සරහට ගොඩක් වෙලා ඉස්සරහට තියෙනවා දැන් අපි තේරුම් ගන්න ඕනේ අපි ඉන්න තත්ත්වය කොහොමද කියන කාරණේ මේකේ සැබෑ ගැඹුර අපි හොඳින් තේරුම් ගත යුතුයි. තාමත් මේ වටිනා කතාවක් මහාචාර්යතුමා පැහැදිලි කරා. අපි අර අවුරුදු ගානකට කලින් හිටපු තැනට අපිට යන්නට වේවි කියන කාරණේ. ඇත්තටම අපි මේ ටික සති දෙක තුනකට කලින් ඒ තැනට ගියා. බයිසිකලේ ආපහු අතර ගත්තා. දැන් දැනටත් ඒක එහෙමමයි. අපි පුළුවන් වියදම් බොහෝමයක් කප්පාදු කරගෙන කොහොම හරි ජීවත් වෙන්න ඕනි කියන තැනට අපි ඇවිත් ඉන්නවා. ඉතින් මේක ඛේදවාචකයක් මේ ප්‍රශ්න වලට මූණ දෙන්න සිදුවීම අපි කොහොම හරි මේකෙන් ගොඩ යමු කියන ප්‍රශ්නෙට අපිට උත්තර හොයන්න පුළුවන් ද කියන එකත් හිතා ගන්න බැරි ප්‍රශ්නයක් තියෙනවා. ඉතින් අපි ඉස්සරහට තවත් මේක පැහැදිලි කරගත්තොත් දැන් මේ වෙලාවේ ලෝකය අයි මහා මේ ජාත්‍යන්තර මූල්‍ය අරමුදල එන ප්‍රතිලාභය බලාගෙන අපි ඉන්නවා. ඒ වගේම තමයි වල් බැංක එක කියනවා අපි ආයෙනම් සල්ලි දෙන්නේ නැහැ අපිට කියලා. එතකොට එහෙම මොකද්ද කරන්නේ මේ යන විදිය හැටියට? දැන් මේ මට මතක් වෙනවා මම ආර්ථික විද්‍යාව ලංකාවේ ආර්ථික ඉතිහාසයේ ආධාරණ කාලයේ ශිෂ්‍යෙක් වශයෙන් බොහෝ අය ලංකාව බොහොම ඉහළ ඔසවා තබලා අපේ තියෙන තත්ත්වය ආර්ථික තත්ත්වය අපි අපහළ ආදායම් ලැබෙන දියුණු වන රටක් වුණත් අපි සුබ සාධන මට්ටම් අපි මානව සංවර්ධන තත්ත්වයන් අපේ අධ්‍යාපන සෞඛ්‍ය සහ පෝෂණ තත්ත්වයන් බොහොම ඉහළින් තියාගත්ත රටක් වශයෙන් ලංකාව ආදර්ශමත් රටක් විදිහට අගය කළා. ඒක ඕනතරම් පුත්පත්වල තියෙනවා. ඉතාමත්ම ප්‍රවීණ ආර්ථික විද්‍යාඥයෝ පවා ඔය අමර්ත්‍ය සෙන් වගේ අය පවා ඒක ගැන ලියලා තියෙනවා. ලංකාව පිළිබඳව විශාල අගයීම් කරලා. අපි මේ වගේ රටක් වශයෙන්. හැබැයි ගමන දැන් ගිහිල්ලා අපි කෙලවුණේ කොතනද? මෙන්න මෙතනයි. දැන් අද ලෝකයේ කියනවා ලංකාව ගිය විදිහට නම් යන්න එපයි කියලා. ලංකාව ගිය විදිහට නම් යන්න එපයි කියලා. දැන් මේ වෙනකොට අපිට සල්ලි හොයාගන්න තැනකුත් නැති මට්ටමට වැටිලා තියෙනවා. ලෝක බැංකුව අපිට මේ අනුකම්පා කරලා සල්ලි දෙන්නේ නැහැ. IMF එක අපිට සල්ලි දෙන්නේ නැහැ. මේක අපේ ප්‍රශ්නයක්. අපි හදාගත්ත ප්‍රශ්නයක්. මේ ප්‍රශ්නෙන් අපි එළියට දෙන එළියට එන විදිහ අපි පැහැදිලි කරලා පෙන්නුවොත් මෙන්න මේක තමයි ඉදිරි අවුරුද්ද තුල ඉදිරි අවුරුදු 5 තුල ඉදිරි අවුරුදු 20 තුල අපි එළියට එන ප්‍රෝග්‍රෑම් එක මේ ප්‍රශ්නෙන් ගැලවෙන ප්‍රෝග්‍රෑම් එක කියලා අපි ඉදිරිපත් කළොත් IMF එකත් අපිට සමහර සල්ලි දෙයි ව ලෝක බැංකුවත් සල්ලි දෙයි ඒක නැතුව කවුරුවත් සල්ලි දෙන්නේ නැහැ දැනට සල්ලි දෙන්නේ ඔය ඉන්දියාව වගේ මේ අය දෙන සල්ලි විතරද ඉතින් ඉතින් ඉන්දියාවත් ඕක හැමදාම කරන්න යන එක නැති වෙයි ඉන්දියාවත් එක තැනකට එයි ඒ ආවම මොකද කරන්නේ කියන ප්‍රශ්නයට අපිට මූණ දෙන්න සිද්ධ වෙනවා අපි ආයේ චීනේ පැත්තට හැරෙනවද ලොකු ප්‍රශ්නයක් මොකද අපිට මේක නැති බැරි වෙලා අපි බිමට වැටෙනකොට අපි බලවතුන්ගේ කකුලට පෑගෙන මට්ටමට වැටලා ඉන්නේ අපි නින්දා අපහාස වලටපත් වෙනවා විතරක්ම නෙමෙයි අපි තමයි ඒගොල්ලන්ට කන්න දුන්නේ කියලා දැනටත් කියනවනේ इतना पत् इतर इट पास मत इत कटे चीन नवीन को इंदिया इंडे इट पास इंदियान को चीन इंडे अट අපිට හැකියාවක් නැහැ අද අපිට භාගයෙන්ම පව එකක් නැහැ අපිට අපේ ස්වාධීනතාවය ආරක්ෂා කරගෙන ස්වාධීන තීරණ ගන්නවත් අපිට දැන් ඔය හුඟක් ප්‍රතිසංස්කරණ ගේන්නේ නැහැ වගේ ඔය අපි කතා කරන මේ ජියෝපොලිටිකල් මේ මේ කලාපයේ තියෙන බලවතුන්ගේ අරගලය ඒකේ යම් යම් අංගෝපාංග ඔය අපේ රටේ ඇතුලේ තියෙන ආර්ථික ප්‍රතිපත්තියක් නිරූපණය වෙන්න පුළුවන් මොකද හේතුව අපි ඒ තරම් පහළට වැටිලා ඉන්න අවස්ථාවක අපිට හැකියාවක් නැහැ කාටවත් කොන්දේසි දාන්න
එහෙම නැත්නම් කාගේවත් කොන්දේසි ප්‍රතික්ෂේප කරන්න. ආර්ථිකයේ ශක්තිමත් තියෙන පොඩි රටවල් බලන්න. ඒ රටවල් වලට කවුරුත් කොන්දේසි දාන්න එන්නේ නැහැ. සිංගප්පූරු බත්, කවුරුත් මැලේසියාව කොන්දේසි දාන්නේ නැහැ එහෙම. හැබැයි අපිට කොන්දේසි දාන්න පුළුවන්. මොකද හේතුව අපි ඉතින්ට වැටිලා දැන් ඉන්නේ. දැන් 2019 අන්තිම වෙනකොට බිලියන 7.5ක් සංචිත තිබ්බ රටක් මේක. අන්තිමේදී ඩොලර් මිලියන 50ටත් පල්ලෙහාට සංචිත ගියා. එච්චර කෙටි කාලයක් ඇතුළත මෙච්චර වටන්න පුළුවන්ද රටක්? ඒක වෙන්නේ මෙහෙමයි. දැන් බිලියන 7ක් සංචිත තිබ්බයි කියන එක ලොකු ගාණක් නෙමෙයි බිලියන 7ක්. දන්නවද අපි දැන් පසුගිය අවුරුදු 10ක් තුල බිලියන 17 මාරක් ගත්තයි කියනවා. නයි. ඒතර බිලියන 7ක් කියන එක ලොකු ගාණක් නෙමෙයි. දැන් මේ ලෝකේ වැඩියෙන්ම සංචිත තියෙන කොහෙද? චීනයේ. චීනෙට තියෙනවා සංචිත බිලියන 3500. ඒ කියන්නේ එකට අපි කියනවා ට්‍රිලියන කියලා. ට්‍රිලියන තුනමාරක්. ඇමරිකාවට ඇමරිකාව කියන්නේ ණය ගන්න රටක්නේ ලෝකෙ. හුඟක් අපි තුනත් අපේ මහ බැංකුවෙන් හොයලා බැලුවොත් අපේ ඒ වත්කම් වලත් විදේශ වත්කම් වලත් ගොඩක් තියෙනවා ඇමරිකන් බැඳුම් කර වලට ආයෝජනය කරලා තියෙනවා. දුම් ඇමරිකන් බැඳුම් කරවල සල්ලි දානවා කියලා කියන්නේ ඇමරිකාවට අපි ණය දෙනවා. ඇමරිකාවට ලොකුම ණය දීලා තියෙන රට තමයි චීනය. ඉතින් ඔය ඇමරිකාව චීනය හැප්පුණාට ඔක එච්චර මේ දුරදි කියන හැප්පිලක් වෙන්නේ නැහැ. මොකද ඇමරිකාවට ලොකුම ණය දීලා තියෙන්නේ චීනය. ඊළඟට අපි ගත්තොත් එහෙනම් අපේ අසල්වාසී කලාපේ ඉන්න අනිකුත් රටවල් ළඟේ තියෙනව ගත්තාන් පස්සේ අපේ රටවල් බංග්ලාදේශේ බොහොම මෑතක දෙපිටතලා දුප්පත් රට බිලියන 45 දැන් නම් 30 ගණකට එක පහළ වැටලා ඒගොල්ලෝ ටිකක් කලබල ඉන්න. කලබල වෙලා. නමුත් අනිත් රටවල් ගත්තාම බිලියන් 30 ගන්න රට තියෙන කලබල වෙලා. කලබල. IMF කියවම. IMF කියව. තායිලන්තේ බිලියන 100යි, වියට්නාමේ බිලියන 100යි. ඉන්දියාව බිලියන 400 ගණක් තිබුණා මට මතක විදියට. ඉතින් ඔය ඒවත් එක්ක බලනකොට මේ බිලියන 7ක් කියන්නේ බොහොම පුංචි දෙයක් අපි එකතු කරගෙන තියෙනවා. හැබැයි ඒකත් අපිට නැති වුණා. නැති වෙන්න හේතුව මොකද? දැන් අපි තියෙනෝනේ දැන් මම කිව්වර වෙලද ගනුදෙනු ශේෂයේ ප්‍රශ්නයක්. අපි උපයනවට වඩා අපි වියදම් කරනවා. අපි උපයන්න ඕනේ නිර්යාත කරලා අපනයනය කරලා ඒකට වඩා අපි වියදම් කරනවා. අපේ වියදම් කිරීම වැඩි, අපි උපයීම අඩුයි. එතකොට මේ පරතරය නිසා අපිට සිද්ධ වෙන ප්‍රශ්නයක් තමයි අපේ ඩොලරයට තියෙන පීඩාව වැඩි, ඩොලරය අවමානය වෙන. මොකද මේ ඩොලර් ලැබීමයි ගෙවීමයි තමයි ඔය අපනයන ආනයන කියලා තවබිද්දකින් කියන්නේ. ඒතර ලැබීම ගෙවීම අතර පරතරය තිනකොට ඩොලරයට පීඩාව වැඩි. ඩොලරය ආරක්ෂා කරගන්න පසුගිය අවුරුදු කීපය තුල ඔය සංචිතවල කොටසක් පාවිච්චි කළා කියලා එක හේතුව. දෙවෙනි හේතුව අපිට ණය ගෙවා ගන්න ඔය සංචිත පාවිච්චි කළා. ණය ගෙවා ගන්න. එහෙම කරලා ඔය කාරණා දෙක නිසා මේ අවුරුද්ද පටන් ගන්නකොට සංචිත ඉවරයි. ඔය කීප ඩොලර් බිලියන 7 ඉවර වෙලා තියෙන්නේ. ඉතින් ඒක නිසා තමයි අපිට කොහෙවත් හැරෙන්න තැනක් නැහැ ඊට පස්සේ. ඒ කියන්නේ ඒ කාලේ දැන් මෙහෙම වැටෙනවා. දැන් මේ ණය වාරික ගෙවන්නත් තියෙනවා. ඊපස්සේ අපිට ලොකු ප්‍රශ්න ටිකකට මූණ දෙන්නත් වෙනවා. ඌවත් දැනගෙන අපි තාරගෙනලා තියෙනවා, පාරවල් හදලා තියෙනවා. ඒ කියන්නේ අපිට සැලැස්මක් කියන එකක් තිබිලම නැද්ද මේ රටට? ඇත්ත වශයෙන්ම අපේ රටේ තියෙන අපි යන්නේ කොහෙද කියන එක පැහැදිලි වෙන්න ඕනේ. ප්‍රතිපත්ති අපේ රටේ හදනකොට රජයට ඒ අවස්ථාවල හිටපු නායකින්ට ඒ නායකිට උපදෙස් දෙන හැට ඒක පැහැදිලි වෙන්න ඕනේ. මේක තමයි මේ රට යන පාර කියන එක. එතකොට සාමාන්‍යයෙන් නිකන් හිතන්න පුළුවන් කෙනෙකුට පේනවා අපි ණය ගන්නවා, හැබැයි අපි උපයන්නේ නැහැ. ණය අරගෙන අරගෙන අපි වියදම් කරනවා, ඉපයීම අඩුයි. මේක කොහොමද ගෙවන්නේ? මෙතෙන්ට වැටෙනවාම කියන එක අපිට පැහැදිලි වෙනවා. ඒක අමුතුවෙන් මේ එකපාරට උදේ නැගිටලා බලනකොට වැටිලා හිටියන්නේ නෑ. අපි මේක කාලයක් තිස්සේ මෙතෙන්ට ගමන් කරපු පාරක් නේ. එතකොට ඇත්ත වශයෙන්ම හිටපු ආණ්ඩු මේක පිළිබඳව අවධානය යොමු කළ යුතු තිබුණා. ඉතින් කළේ නෑ. ඔබ මම අපි හැමෝම මුහුණ දෙන මේ ඛේද වාචකය කොහෙන්ද නිර්මාණය වුණේ කියලා ඔබම කල්පනා කරලා බලන්න. අපි කද කොච්චර දුකක් විඳිනවද? වැඩි ඕනේ නැහැ. බල්ලෙක් කෑවොත් බෙහෙතක් විඳ ගන්න තියෙන අමාරුව කොච්චරද කියලා ඔබට තේරෙවි. ස්පිරිතාලයකට ගියොත් ගන්න බෙහෙත නැහැ.
දරුවන්ට දෙන්න ඕන සමහර බෙහෙත් විශේෂයෙන්ම ඔය සෙමට දෙන ඒවා හෝ වේවා මේ වගේ ප්‍රතිජීවක හෝ වේවා හොයාගන්න නැහැ අද බෙහෙත්. ඉතින් ඔබ මම අපි හැමෝම මූණ දෙන මේ ප්‍රශ්න සමුදාය කවුරුන් නිසා ඇති වුණු දේවල්ද කියලා අපි කල්පනා කරන්න ඕනේ. අනෙක් පැසින් චෝදනා කරනවා ජනතාවට පරිභෝජනවාදී ආර්ථිකයක් ආනයන මතම යපුනන වාලා ඒක නෙමෙයි උනේ කියලා. මිනිසුන්ට මේ චෝදනාව කරන එක සාධාරණද? මේකෙන් දේශපාලනඥයින් විතරක් හුදකලා කරන්න මං කැමති නැහැ. මේ ආපු ආර්ථික මේ ගමන් මගේ හවුල් කරුවෝ තමයි ජනතාව. අපි දැන් මම නිතරම කියන දෙයක් තමයි දැන් අපිට අපනයන වැඩි කිරීමේ නොකිරීමනේ මූලිකම ප්‍රශ්නේ මෙතන තියෙන්නේ. අපි අපනයන වැඩි කළේ නැහැ. අපනයන වැඩි කරන්න නම් ආයෝජන වැඩි වෙන්න ඕනේ. ආයෝජන වැඩි වෙන්න නම් එක්කෝ අපේ රටේ අය ආයෝජනය කරන්න ඕනේ එහෙම නැත්නම් විදේශ ආයෝජන එන්න ඕනේ. අපේ රටේ අයට ආයෝජනය කරනවා නම් අපි ඔය කියන මහා පරිමාණ ආයෝජනේ අවුරුද්දකට ඩොලර් බිලියන 10කින් 20කින් ඉහළට යන්න ආයෝජන කරන්න හැකියාවක් නැහැ. මොකද අපේ රටේ ඉන්න ආයෝජක පන්තිය ඒගොල්ලෝ හැකියාවට ඒ තව අවුරුදු ගණනාවක් යනකොට අපි එහෙම බලාපොරොත්තු වෙනවා. නමුත් අපි මේ අවස්ථාව බලනකොට ඔය දේශීය අපේ රටේ ඉතුරු කිරීම වලින් දැන් දුප්පත් පුද්ගලයෙකුටත් ඉතිරි කිරීම ප්‍රමාණය දුප්පත්. දුප්පත් රටකටත් ඉතිරි කරන්න පුළුවන් ප්‍රමාණය දුප්පත්. එහෙම ඉතිරි කරලා ආයෝජනය කරන්න මුදල් මදි. හැබැයි මේක අද කාලේ ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මොකද විදේශ ආයෝජන තියෙන හින්දා. නමුත් අපේ රටට විදේශ ආයෝජන ආවේ නැහැ. විදේශ ආයෝජන යුද්ධය ඉවරුණා. අපි යුද්ධෙට බැන බැන හිටියා. ඒ නිසා තමයි අපිට විදේශ ආයෝජක වෙන්න නැත්තේ කියලා. යුද්ධය ඉවරුණා. ඉවරුණාට පස්සේ ආවෙත් නැහැ. ආපු අයත් හැරිලා ගියා. ඉතින් මේ ප්‍රශ්නය නිසා අපි අපනයන ප්‍රවර්ධනයක් කළේ නැහැ. මම පොඩි මේක මේ අපනයන වැඩි උන්නේ නැහැ නේ කියන උඩට සමහරු කියන පුළුවන්. දැන් 12 බිලියන 12ක් අපි අපනයන කළානේ ගිය අවුරුද්දේ. මේ ඔබතුමා කියන්නේ කොහොමද අපනයන නැහැ කියලා කියනකොට ඉතින් මට මෙහෙම කියන්න මම ඒක පැහැදිලි කරන්න. අපි ඩොලර් බිලියන 12මාර ගිය අවුරුද්දේ අපනයනය කළා. මේ අවුරුදු 25කට ඉස්සර අපි අපනයන කළේ ඩොලර් බිලියන 5ක් වටින බහන්ඩ. ඒතර 5 12මාරක් දක්වා වැඩි වෙලා තියෙනවා. අපි වගේම හිටපු රටක් තමයි වියට්නාමේ. මේට අවුරුදු 25කට කලින් වියට්නාමෙත් අපනයන කළේ ඩොලර් බිලියන 5යි අපි වගේ. එතකොට ගිය අවුරුද්දේ අපනයන කරලා තියෙනවා ඩොලර් බිලියන 300කට ආසන්න ප්‍රමාණයක්. ඒතර අපි 12මාරක් වෙනකොට ඒක 300 දක්වා වැඩි වෙලා තියෙනවා. ඉතින් ඒතර මෙහික මේ වගේ සංසන්දනය අනිත් රටවල් එක්කත් අපිට කරන්න පුළුවන්. ආසියාවේ අපිට බංග්ලාදේශෙත් එක්ක පුළුවන්. බංග්ලාදේශේ අපිට හුඟක් පහළ හිටිය අපනයන වලින්. දැන් අවුරුදු 20කට කලින්. නමුත් මේ වෙනකොට ඩොලර් බිලියන 36ක් වාර්ෂිකව හොයනවා බංග්ලාදේශ. අපි හොයන්නේ 12. ඉතින් ඒකනේ අපි බංග්ලාදේශෙනුත් සල්ලි ඉල්ලලා ගත්තා. 200ක් ඉල්ලලා ගත්තා කියලා. ඉතින් අපනයන වැඩි කරගත්තේ නෑ අපි. ඉතින් වැඩි කරගන්න අවශ්‍ය කරන ආයෝජන ආවේ නැහැ. එතකොට කොහොමද මෙතෙන්ද ජනතාව සම්බන්ධ වෙන්නේ? ජනතාව දැන් මේ ප්‍රශ්නේදී සම්බන්ධ වෙන්නේ කවදාවත් ජනතාව දැන් ජනතාව කියන අය එක එක දේශපාලන පක්ෂවලට සම්බන්ධ වෙලා ඉන්නවා, සංවිධාන හදාගෙන ඉන්නවා, වෘත්තීය සමිති, ශිෂ්‍ය සංවිධාන එක එක ආකාරයේ සමාගම් සමිති සමාගම් හදාගෙන එක එක දේශපාලන මතිමතාන්තර අනුව ඉන්නේ. මේගොල්ලෝ කවදාවත් විරෝධතා දැක්වේ නැහැ අපේ දේශපාලනඥයෝ ගිහිල්ලා ණය ගන්නවට. හැබැයි මේගොල්ලෝ ඕනම අවස්ථාවක විදේශ ආයෝජන ගැන එහෙම නැත්නම් ආර්ථික ව්‍යාපෘති මේ රටේ හදනකොට ඒවට විරුද්ධව පැලපාලි ගියා. අපි ඒ වගේ ව්‍යාපෘති කීයක් වැහුවද? අපි හිතුවොත් එහෙම මේ මෑතකදී මට මතක් වෙන එකක් තමයි පෝට් සිටි එකට විරුද්ධව කොච්චර ගියාද පෙළපාටි. ඊළඟට අර අධ්‍යාපන ආයතනයේ සවුත් ඒෂියන් ඉන්ස්ටිටියුට් ඔෆ් ටෙක්නොලොජි ඇන් මෙඩිසින් සයිතම් කියන ආයතනය. අපිට විදේශීය ශිෂ්‍යෝ මෙහෙට ගෙන්න ගන්න තිබිච්ච ආයතනයක් ඒක ඩොලර් උපයන්න. අපි ඒක වහගත්තා. ඉතින් ඔය වගේ දේවල් අපිට හේතු සාධක හොයාගෙන ඔය වගේ කේසස් හොයාගෙන ගියොත් අපිට සිය ගාණක් හොයාගන්න පුළුවන්. MCC එකටම කොච්චර ගැහුවද? MCC එක ඉන්නවත් තිබිච්ච අරමුණ. MCC එකේ තිබ්බේ මේ රටේ මේ තියෙන ඉඩම් ටික
කාටද අයිති කියන එක අපි දන්නේ නැහැ පැහැදිලි නැහැ ඒ හින්දා මේකේ ඕන තරම් මංකොල්ල කෑම් මේ අනුංගී දේවල් රජී දේවල් මොකෝ විතරක් අත්පත් කරගෙන ඉන්නවද මේ ඉඩම් වලට ලෝකයේ තියෙන නූතනම ක්‍රමවේදයේ තමයි පරිගණක ගත කිරීම ඉඩම් පරිපාලන එතකොට කම්පියුටරේ තියෙනවා ඔප්පුව කාටද ඒක අයිති කියන්නේ මෙන්න මේ රටේ තියෙන ඉඩම් ටික පරිගණක ගත කිරීම තමයි ඔය MCC එකේ තිබිච්ච එක කොම්පෝනන්ට් එකක් දෙවෙනි දෙකයි තිබ්බේ දෙවෙනි කොම්පෝනන්ට් එක තමයි අපි කොළඹ තියෙන පොදු ප්‍රවාහනය කියන එක අපි දන්නවනේ අපි දැන් අවුරුදු 40ක් 30ක් අපි පොදු ප්‍රවාහනයේ කිසිම වෙනසක් වෙලා නැහැ අපි පහළට ගියා මිසක් අපි දැන් පහළටම ගියානේ පහළටම ගියා දැන් පිටිපස්සෙ තෙලිලා යනවනේ බස් එකේ ඉතින් මේ පොදු ප්‍රවාහනය කියන්නේ නැතිබරි මනුස්සයට යන්න තියෙන වාහනයක් වතේ ඒ මේ ප්‍රවාහන ක්‍රමයක් විදිය තමයි පෙරට ගණන් ගන්න. එහෙම නැහැ ලෝකේ රටවල පොදු ප්‍රවාහනය කියන්නේ මේ මේ රටේ සියලුම ආදායම ලබන අය යන ප්‍රවාහන ක්‍රමයක්. ඒ මට්ටමට ඒක දියුණුවට අරන් තියෙනවා. ඉතින් ඒක දියුණු කිරීම තමයි ඔය MCC එකේ තිබිච්ච දෙවෙනි. හැබැයි අපි ඒකයි කියලා වහගත්ත එකින් අපේ දේශපාලනඥයොත් ඒක කියන්නේ දේශපාලනඥයෝ යනවා ජනතාව ඉන්නේ කොයි පැත්තද කියලා බලලා හුලඟ හමන පැත්තට ඒගොල්ලොත් කතා කරනවා. ඉතින් ඔය වගේ දේවල් ගොඩක් අනුව මම හිතන අපේ රටේ ජනතාවත් මේකට සහභාගී වුණා. නා තව එකක් කියන්න ඕන. අපි දැන් අයවැය පැත්තෙන් ගත්තොත් ආණ්ඩුවේ අයවැයත් මේක එක කොටසක් නේ. අයවැය තියෙනවා බදු ආදායමට වඩා වියදම් වැඩි කිරීම. දැන් කොහොමද ආණ්ඩුව වියදම් වැඩි කරන්නේ? ආණ්ඩුව මැතිවරණ දිරන්නේ මේ නැති දේවල් අපි දෙන්න පොරොන්දු වෙනවනේ එක්කෙනෙක් 1000ක් දෙනවා අනිත් එක්කෙනා 2000ක් දෙනවා කියලා. එක්කෙනෙක් මේගොල්ලන්ට රැකියා 50000කට සේවා වියුක්තයට රැකියා දෙනවයි කියනකොට අනිත් එක්කෙනා 75000කට දෙනවයි කියනවා. ඉතින් මේවා කොහෙන්ද දෙන්නේ? රැකියා දෙන්න දේශපාලනිකින්ට හැකියාවක් නැහැ. මොකද ඒගොල්ලෝ බිස්නස් කරනවා නම් පුළුවන්. රටේ ජනතාවට රැකියා දෙන්න ආණ්ඩුවට පුළුවන් වෙන්නේ රැකියා බිහි කරන්න. රැකියා සප්ලයි කරන්න සපයන්ට නෙමෙයි. එතකොට ආණ්ඩුව දන්නේ නැත්නම් රැකියා බිහි කරන්න. එතනයි ප්‍රශ්නේ තියෙන්නේ. හැබැයි මේගොල්ලෝ රැකියා දුන්නා. මේසුකුයි පුටුකුයි පඩියකුයි දුන්නා. සමහර පව් කාලේ වෙනකොට මේසුකුයි පුටුකුත් නැහැ. පඩිය විතරයි හම්බෙන්නේ. රස්සාවක් තියෙනවා පඩිය විතරයි. හැබැයි ආර්ථිකයට දායකත්වයක් නැහැ. අපි බැලුවොත් ඒකට තමයි 2000 මුල කාලේ බැලුවොත් එහෙම රාජ්‍යාංශයේ හිටියේ මිලියනයක් විතර. හැබැයි 2021 ගිය අවුරුද්ද වෙනකොට ඉන්නවා මිලියන 1.5ක් විතර. අපේ රටේ ශ්‍රම බලකාය වැඩි වුණාට වඩා රාජ්‍යාංශයේ සේවා නියුක්තිය වැඩි වෙලා තියෙනවා. ඇයි වැඩි උනේ? ආර්ථිකයට දායකත්වයක් කරන්න නෙමෙයි. එහෙමනම් ඒක අපිට සතුටු වෙන්න ඕනේ. හැබැයි බදු ආදායම වියදම් කරන්න අපිට ඒ ප්‍රවේශය අපිට ඊළඟ කතාබහට හොඳටම වැදගත් වෙනවා. ඉතින් ඒ නිසා අපි විරාමයකින් පසු කතා කරමු. ඔබ මම අපි බොහොම රසකර කර තලු මරමර විඳපු දේවල් තමයි අපිට අනිත් පැත්තට පාරාවරල්ලක් වෙලා අද මේ විදිහට විඳවන දෙන්නපත් වෙලා තියෙනවා. ඔබ මම අපි හැමෝම පද කියන්න ඕනේ. මේවයි ක්‍රියාමාර්ග දත්තු පිළිසුත්තු වල කියන්න ඕනේ. හැමෝම එකතු වෙලා කරපු වැරදි ක්‍රියාමාර්ග වල ප්‍රතිඵල අපි භුක්ති විඳිනවා. ලංකාව ගැන අපි බොහෝම ඉහලින් කතා කරනාට අද අපි ඉන්න තැන මෙන්න මේක තමයි ඇත්ත කතාව. විරාමයෙන් පසු අපි ආපහු කතා කරමු. අපි අද සාකච්ඡා කරමින් සිටින්නේ බිග් ක්වෙස්චන් තුලින් මේ රටේ ආර්ථිකයේ ඇත්තම කතාව මොකක්ද කියන දේ බොහොම සීමාවල් නැතුව පැහැදිලි කරලා දෙන වෙලාවක්. ඒ නිසා ඔබ බුද්ධියෙන් තේරුම් ගන්න. ඔබට කුමන හෝ දේශපාලන පක්ෂයක් ඔබට තියෙන්න පුළුවන්. ඔබ කුමන හෝ කණ්ණාඩි දෙකක් පළඳිනවා වෙන්න පුළුවන්. හැබැයි ඇත්ත කතාව මේකයි. මහ පොළොවේ යථාර්ථය මෙන්න මේකයි. නෑ මේ ඇයි මෙහෙම කතා කියන්නේ? දැන් මේ තෙල් ටික තියෙනවනේ, දැන් ගෑස් ටික තියෙනවනේ කියන වගේ සරල තැනට යන්න එපා. ඒ සරල තැන් වලට ගියපු එකේ ප්‍රතිවිපාක තමයි උන් රටක් විදිහට අපි මේ දුක් විඳින්නේ. කොළඹ විශ්වවිද්‍යාලයේ ආර්ථික විද්‍යාව පිළිබඳ මහාචාර්ය මන් සිරිමල් අවිරත් මහතා සමගින් අපි සාකච්ඡා කරමින් ඉන්නේ. අපි ආවේ දැන් ඔබත් දන්නවා, ඔබත් සමහර විට එහෙම පඩි ගන්න කෙනෙක් වෙන්න පුළුවන්. මේසේ පුටුවයි දුන්නා, පඩිය දුන්නා. බලන්න අපිට ආණ්ඩුවෙන් දීපු පත්තින් වලින් අපි මේ ඉන්නේ, කාලා ඇඳලා ඉන්නේ කියලා සතුටු වෙන්න පුළුවන්. හැබැයි අනිත් පැත්තට ඔබෙන් මොකද්ද මේ රටේ ආර්ථිකයට මේ රට වෙනුවෙන් උණු වැඩපිළිවෙල කියලා කල්පනා කරොත් ඔබ කරපු දෙයක් නැහැ මෙච්චර කාලයකට. ඒක තමයි ලොකුම ප්‍රශ්නේ. ඉතින් ඒ தත්ත්වයේ උඩ ඉඳගෙන දැන් අපිට කරන්න වෙනවා අමාරුවෙන් උනත් අමිහිරි දේවල් මේ රට ගොඩ යන්න නම් ජීවත් වෙන්න නම්.
රාජ්‍ය සේවය ගත්තාම ඔබතුමා කිව්වා වගේම දැන් මිලියන 6ක මිලියන ගාන ගියාම ලක්ෂ 7ක 6ක විතර වැඩි වීමක් අපි ඉන්නවා. ඒ කියන්නේ IMF එක අනිවාර්යෙන් මේව අයින් කරන්න කියලා කියන දැනට එනවා. මොකද්ද දැන් රාජ්‍ය සේවයට කරන්නේ? මම හිතන්නේ ඒක තමයි අපේ රටේ තියෙන බරපතලම ප්‍රශ්නයක් බවට පත් වෙන්නේ. මොකද අනිකුත් දේවල් හදාගන්න පුළුවන් වෙනවා. දැන් කණිජ තෙල් නීතිගත් සංස්ථාව, විදුලි බල මණ්ඩලය, පොදු ප්‍රවාහන, දුම්රිය, ශ්‍රී ලංකන් ගුවන් සේවය ඔය වගේ දේවල් හදා ගැනීම වඩා ටිකක් ඊට වඩා ලේසි වෙයි. ඒවත් අමාරුයි, මේවත් අමාරුයි තමයි. නමුත් සාපේක්ෂව බැලුවාම මේ වැඩි වෙච්ච පුළුල් වෙච්ච රාජ්‍ය අංශය කියනක හදා ගැනීම අමාරු දෙයක් වෙනවා. දැන් මේක හැදීමත් එක්ක තමයි දැන් අපි බැලුවොත් එහෙම අපේ රටේ ආණ්ඩුවේ බදු ආදාය. බදු ආදායම දැන් බොහෝ අය කියනවානේ 100ට 20ක් විතර තිබ්බා මීට අවුරුදු 20කට විතර ඉස්සර. දැන් මේක 100ට 10ට 15ට අඩු වෙලා ගිහිල්ලා දැන් 100ට 10නුත් 15ට අඩු වෙලා තියෙනවා ජාතික දළ දීච නිෂ්පාදිතේ ප්‍රතිශතයක් වශයෙන් ගත්තා. ඇයි මේක අඩු වෙන්නේ? මේක අඩු වෙන්නේ ආණ්ඩුව කරන ආර්ථික කටයුතු ඔක්කොම තියෙන්නේ බදු නොගෙවන ආර්ථික කටයුතු තමයි තිබිලා තියෙන්නේ. දැන් ඔය රැකියා සැපීමෙත් සිද්ධ වෙන්නේ මේගොල්ලන්ට හම්බෙන්නේ බොහොම පොඩි පඩියක් නේ හම්බෙන්නේ. ඒක බදු වලට අහු වෙන පඩියක් නෙමෙයි අපේ රටේ හැටියට. එතකොට හැබැයි අපි වියදම මිලියන බිලියන ගණනින් වැඩි වෙනවා. පින්බිලා යනවා. ඉතින් අපිට ආදායමට සහභාගීත්වයක් නැහැ. ආර්ථිකයට දායකත්වයක් නැහැ. හැබැයි ආණ්ඩුවේ වියදමට ඒක එන්නේ එන්නේ එකතු වෙලා යනවා. ඉතින් මේක හදා ගැනීම ප්‍රශ්නයක් වෙනවා. මම හිතන්නේ සෑම රජයේ තියෙන ආයතනයකටම ආණ්ඩුවට කියන්න සිද්ධ වෙනවා. අර තියෙන ARFR කියන ඒවා සංශෝධනය කරගෙන ස්වාධීනතාවයේ දීලා ඔබතුමන්ලගේ ආදායම් වියදම් ඔබතුමන්ලා විසින් හදා ගැනීමට බලා ගන්න ඕන කියන තැනට එන්න සිද්ධ වෙනවා. ඒ වගේම තමයි තව සමහර විට දැන් මට හිතෙන වෙලාවකට හිතෙන දෙයක් තමයි මේ සමහර ආයතන තියෙනවා අපේ රටේ සේවකයන්ට ගෙදර ඉඳලා පඩිය ගන්න කිව්වත් පාඩු නෑ මේ ආයතන වහලා දාලා. ඒක අපේ ආර්ථිකයට දැනට තියෙන හානියට වඩා අඩු හානියක් තමයි ඒකෙන් සිද්ධ වෙන්නේ. ඉතින් එහෙම කරන්න පුළුවන් නම් ඒකෙත් මම හිතන්නේ අපිට ධන ප්‍රතිපාක ප්‍රතිලාභ ලබා ගන්න පුළුවන්. ඉතින් මේ වගේ තව දේවල් තමයි තුන් වොලන්ටරි රිටයර්මන්ට් ස්කීම් කියලා අපි ඉස්සර තිබ්බනේ VRS ක්‍රමවේදයන් ඊළඟට විශ්‍රාම ගැනීම මේ වගේම ඒ කියන්නේ මේ මොඩලය අපි බලන්න ඕන ආර්ථිකමය වශයෙන් යම් කිසි ආයතනයක් පවත්වා ගැනීම කොයිතරම් සාධාරණීකල හැකිද ඒ ආයතනවලට පවතින අවශ්‍ය කරන නීති රීති රාමුව ස්වාධීනතාව ඒ ආයතනවලට දෙන්න ඕන. එතකොට ඒ ආයතනවල නායකින්ට ඩිරෙක්ටර් බෝඩ් එකට ඒගොල්ලන්ට හැකියාව තියෙනවා. ඒගොල්ලන්ට හැකියාව ඒගොල්ලන්ට වගවීමක් සහ වගකීමක් තියෙනවා. තමන්ගේ ආයතනය එකින්ට ගේන්න. මේව නැත්තම් ඒ ආයතනයට පවතින්න බැරි වෙනවා. ඉතින් මේ ආණ්ඩුව මේ සපෝට් කිරීම තමයි මේකට මේ මේ බොහොම කන්ට්‍රෝවර්ෂල් මතභේදකාරී ප්‍රකාශකුත් මම එකතු කරන්න කැමතියි. විශ්වවිද්‍යාලත් මෙතෙන් ඇතුළත් කරන්න ඕනේ. මොකද විශ්වවිද්‍යාල කියන්නේ ඉතාමත්ම ඉහළ මට්ටමින් අපේ රටට විදේශ විනිමය ගේන්න පුළුවන් ආයතන සංඛ්‍යාව. අපේ රටට පුළුවන් අපේ රටේ ඉතිහාසයක් තියෙනවා. අධ්‍යාපනයේ සම්බන්ධයෙන් ඒ අධ්‍යාපන ඉතිහාසය අපි කවදාවත් පාවිච්චා කළේ නැහැ අපේ රටේ ආර්ථිකයට මේ වගේ දායකත්වයක් කරන්න. අපිට පුළුවන් ඒක විවෘත කරලා විදේශීය යුරෝපෙන් පවා ජපානයෙන් පවා මොකද ඒගොල්ලන්ට එහෙ ඉගෙන ගන්නවට වඩා මේ ඉගෙන ගන්න එක ලාභයි. අපිට ලෙක්චර් එක වාඩි වෙන්න විතරයි දෙන්න ඕනේ. ඔව්. එතෙන්ට ගේන්න පුළුවන් විශ්වවිද්‍යාලත්. හැබැයි ඒ ඉඩකඩ ඒ ආයතන ලැබුණ ඕන. ලැබුණා මේ ආයතන පැවතීම අපිට සාධාරණී කරන්න පුළුවන් වෙනවා. ඉතින් මේ වගේ එකක් ආවල් දේ කරන්න ඕන කියලා එක දෙයක් නැහැ. නමුත් විවිධ දේවල් වලින් විවිධ ආයතන පවත්වා ගැනීම සාධාරණීකරණය කරන්න පුළුවන් වෙයි අපිට. දැන් මෙච්චර දෙයක් වෙලා තියෙනකොට රාජ්‍ය සේවයේ මෙහෙම ලොකු බරක් තියෙනකොට අපේ රටේ තීරණයක් ගන්නවා මේක කවුරුත් අමනාප වෙන්න එපා විශ්‍රාම වයස සම්බන්ධයෙන් මේ කාරණේදී 65 කරමු කියන තැනට එනවා. මොකද්ද මේ වගේ තීන්දුව තීරණ ගන්නේ කොහොමද කියන ප්‍රශ්නේ එනවා. ඉතින් දැන් මොකද්ද මේ විශ්‍රාම ගැනීම සම්බන්ධයෙන්වත් අඩුම තරමේ ඇයි හරි මඟ පෙන්වීමක් මේ රටේ නැත්තේ? ඔව් දැන් විශ්‍රාම ගැනීමේ එතන ප්‍රශ්නේ තියෙන්නේ දැන් මේ ආර්ථික අර්බුදයක් නිසා තමයි අපි සුවිශේෂ ප්‍රශ්නයක ගැල මේ
අහු වෙලා ඉන්නේ. එහෙම නැත්නම් ඔකේ විශ්‍රාම ගන්න වයස දික් කිරීම පිළිබඳව ලෝකේ හැම රටකම දැනට තියෙනවා. විශේෂයෙන්ම අර වයස්කත ජනගහණය වැඩි වෙන රටවල් වල තියෙන එක ප්‍රවණතාවයක්. මොකද හේතුව දැන් අවුරුදු 65ට 60ට විතර වැඩි ජනගහණයේ ප්‍රතිශතය එන්න එන්න වැඩි වෙනවා අපේ රටේ. ඒකට හේතුවක් තියෙනවා. අපි ඔය 50 ගණන් 60 ගණන් 70 ගණන් වල අපි තිබුණනේ බේබි බූම් එකක් කියලා. ජනගහන උපත් අනුපාතය බොහොම ඉහළයි. ඉතින් ඒ කාලේ ඉපදිච්ච අය දැන් වයසට ගත වෙන කාලේ. එතකොට ඒ කාලේ බබාලගේ ප්‍රතිශතය හුඟක් ඉහළයි. ඒක මේ කාලේ වෙනකොට වැඩි හිටියන්ගේ වයසට යන අයගේ ප්‍රතිශතය ඉහළයි. එතකොට ප්‍රශ්නයක් තියෙනවා. දැන් අර පුංචි වෙච්ච වැඩ කරන වයසේ ජනගහණයට සිද්ධ වෙනවා විශාල දරුවෝ වගේම ඒගොල්ලෝ යැපෙන්නම් කොටසක්. ඒ වගේම තවත් අතිවිශාල යැපෙන ප්‍රතිශතයක් නඩත්තු කරගන්න. අන්න ඒ ප්‍රශ්නය මගහරවා ගන්න ඔය රටවල් හුඟක් ගන්න ක්‍රියාමාර්ගයක් තමයි. වයස්ගත ජනගහණය වැඩි වෙන රටවල් ගන්න ක්‍රියාමාර්ගයක් තමයි විශ්‍රාම වයස ඉස්සරහට දෙන්නේ. එතකොට මේගොල්ලෝ අර පහළ ඉන්න වැඩ කරන අය මේගොල්ලෝ නඩත්තු කරන්න තියෙන ඒ බර ටිකක් අඩු වෙලා යනවා. දැන් මේක අපේ රටට ගැලපෙන්නේ නැත්තේ අපි මේ එක කාරණා දෙකක් නිසා. එකක් තමයි අපි ඉන්නේ මේ අර්බුදයක. ඒ නිසා අපිට පේනවා අර්බුදයක් කියලා කියන්නේ මිනිස්සුන්ගේ රස්සාවල් නැති වෙලා රස්සාවල් නැහැ වැඩ කරන්න කියන්නේ ජීවන ජීවිකා වෘත්ති අහිමි වෙලා ඉන්න තැනක වැඩ කරමින් ඉන්න කෙනෙකු තවදුරටත් අවුරුදු පහකට දික් කරනවා කියන එක අර එnde ඉන්න කෙනෙකුට තියෙන දොරවැසීමක් වෙනවා. එක පැත්තකින් දෙවෙනි පැත්තෙන් තියෙන ප්‍රශ්නේ තමයි දැන් මේ හෝල්සේල් විදිහට මේක ඔක්කොටම වැඩි කරලා ඉස්සරහට දැම්මහම රටේ අපේ ආර්ථික ප්‍රගතියක් නැතුව මේක ආර්ථිකයට කොයිතරම් ලොකු දායකත්වයක් වෙයිද මේ වගේ අවස්ථාවක කියන ප්‍රශ්නයක් වෙනවා. හැබැයි ඒකට අනිත් පැත්තෙන් බැලුවාම අපි අර ඔළුව අයින් කළාම සිද්ධ වෙන දේ තමයි අර බර මේගොල්ලන්ට දරන්නක් වෙනවා. ඒ කියන්නේ ආර්ථිකයට දරන්න දෙනවා ලොකු බරක්. ඉතින් මේක ඔබතුමෝ කෝටික ප්‍රශ්නයක්. අපේ නම් මම හිතන්නේ ගොඩක් දුරට ඒ තීරණයට ගියේ අර ETF EPF එක එකපාර සල්ලි අදී කියන තැනට මේ කට්ටිය බේර ගන්න ඕනේ කියලා. දැන් IMF එක කියන ඒවාට අපිට බෑ කියන්නත් බෑ. ඒකට දැන් මොකද්ද කරන්නේ? IMF එක කියන ඒවාට මේ දැන් බොහෝ දිනකට මේ IMF කියන්නේ බිල්ලෙක් නේ. ඒ විදිහට හදලා තියෙන මේකත් මේ දේශපාලන වශයෙන් හදපු දෙයක් කියන සමහරු කියනවා. මේ 16 වතාවක් අපි IMF එකට ගියා. ගිහිල්ලා ඉතින් මේ කොන්දේසි දුන්නා අපිට මේ හැම වතාවෙම. දැන් උදාහරණයක් ගත්තොත් තායිලන්තයේ කියන රට 1997 දී නැගෙනහිර ආසියානු මුල්‍ය අර්බුදයේ කියන එක අපි අහලා තියෙන දෙයක්. ඒ මුල්‍ය අර්බුදය හටගත්තේ තායිලන්තේ. මේ වගේ මෙච්චර මේ වගේ අර්බුදයක් ඇති වුණා තායිලන්තේ. ඇති වුණාට පස්සේ IMF එක මැදිහත් වෙලා තායිලන්තේට උදව් උපකාර කළා කොන්දේසි දාලා මේ තායිලන්තේ. ඊට පස්සේ IMF එකෙන් ගොඩාව විතරක් මේ තායිලන්තය අද හුඟක් දියුණු වෙනවා. වේගෙන් ඉස්සරහට යන රටක්. ඒ ඉස්සරහට යාම නිසා IMF එකට ඊට පස්සේ ආය යන්න අවශ්‍ය වුණේ නැහැ. තායිලන්තයට දැන් මේ අපි කලාපයේ මේ ආසියාවේ ඉන්න රටවල් මේ 16 වතාවක් IMF එකට ගිය රටවල් බොහෝ නෑ. 16 වතාවක් IMF එකට ගිය රටවල් ඉන්නේ අප්‍රිකාවේ. එතකොට අපි ලංකාව සමාන කරන්න ඕනේ අප්‍රිකාවේ තියෙන රටක් එක්ක ඇංගෝලා වගේ. මොකද මේ මේ හේතුව ඇයි අපි 16 වතාවක් යන සිද්ධ වුණේ? අපි එතනින් උඩට ආවේ නැති නිසානේ. IMF එකට යන්න සිද්ධ වෙන්නේ අපිට. ඒක IMF එකේ ප්‍රශ්නයක් නෙවෙයි, ඒක අපේ ප්‍රශ්නයක්. එතකොට අපිට IMF එක ගේන කොන්දේසි අවශ්‍ය වෙන්නේ IMF එකට නෙමෙයි, අපිටයි අවශ්‍ය. IMF එක නැතුව හරි අපි මේ කොන්දේසි ටික හදාගෙන අපි රට ඉස්සරහට ගෙනියනවා නම් ප්‍රශ්නයක් නෑ. අපිට IMF එක ඕනත් නෑ. අපිට තමයි IMF එක අවශ්‍ය නැහැ. ඩොලර් බිලියන 2-3ක් මේ නයක් හම්බෙයි කියලා බලාපොරොත්තුවක් තියෙන නිසා. ඇතනවා අපේ ආකල්පවල ලොකු අවුල. දැන් අපිටත් එහෙම හිතෙනවා IMF එක රාජ්‍ය සේවය ලක්ෂ 7ක් අයින් කරන්න කියන ඉතින් ඒක අයින් කරා කියලා IMF එකට කිසිම ප්‍රතිලාභයක්වත් නැහැ. ප්‍රතිලාභයක්වත් නැහැ. IMF එකට නෙමෙයි මේක අවශ්‍ය, අපිටයි අපිට අවශ්‍ය. ඒ වගේම තමයි මම හිතන්නේ IMF එකෙන් අපි කල යුතු දේවල් ඔක්කොම ටික ලැබෙයි කියලා.
ඔය කොන්දේ කියලා IMF එක IMF එක මූලිකව අවධානය යොමු කරන්නේ අපි ඔය කියන ආණ්ඩුවේ අයවැය ප්‍රශ්නෙට ආණ්ඩුවේ අයවැය ප්‍රශ්නෙට තමයි. ඒ කියන්නේ අය ලැබීම බදු වේවා මේවා ඒ වගේ මේවා වියදම් කිරීම ඒ හා සම්බන්ධව මේ රාජ්‍ය ව්‍යවසායන් එතකොට ඒ දේවල් වල තමයි මූලික අවධානය දෙන්නේ. හැබැයි අපේ අර්බුදයේ ප්‍රශ්නය මම කලින් පටන් ගන්නකොට අපි පැහැදිලි කළේ ඩොලර් අර්බුදයක් තියෙනවා. එතකොට IMF එක අපිට ඩොලර් අර්බුදයෙන් විසඳෙන්න ගැලවෙන හැටි පිළිබඳව උපදෙස් දෙන්න දෙන්නේ නැහැ. ඒක අපි කරගත යුතු දෙයක් තමයි. IMF එක අපිට උදව් කරයි ඩොලර් බිලියන 2 තුනක් දීලා ඔය මහබැංකුවේ තියෙන සංචිත ප්‍රමාණය ටිකක් ඉහළට ගේන්න. දැන් සංචිත නැහැ. ඒක හදාගන්න උදව්වක් කරයි. නමුත් අර ඩොලර් උපයන ක්‍රියාමාර්ගය ඒක IMF එකේ වගකීමක් නෙමෙයි. IMF එක එකමුකුත් කියන්න දෙන එකකුත් නැති වෙයි. ඒක අපි කරගත යුතුය. පැහැදිලිද? ඒ නිසා මේ පාර IMF එකෙන් දෙයක් ලැබුණොත් 17 පාරක් අපි ගියා කියලා ඊළඟට 18 වෙනි පාරට සූදානම් නොවි. මේක හරි විදිහට පාවිච්චි කරමු ඉල්ලීම තමයි අපිට කරන්න තියෙන්නේ. ඊළඟ දේ තමයි සුබ සාධනේ අපේ බොහොම වැඩි කියන කාරණය. ඒක ඉතින් කරත් බෑ. මේව හරි අමාරුවෙන් තෝරලා බේරලා ගන්න වෙන්නේ දැන්. සෞඛ්‍ය සේවය නොමිලේ කරනවා නම් මේකත් ප්‍රශ්නයක් කියන තැනට වුන් එනවා. ඉතින් මේවට මොකද කරන්න මාචාර්යතුමා? අපි ඇත්ත වශයෙන්ම ගරු කරන්න ඕනේ අපේ රටේ සුබ සාධන ප්‍රතිපත්තියක් නිදහස් ලබන්න කලින් ඉඳන් ඔය පටන් ගත්තා. නිදහස් අධ්‍යාපනය, නිදහස් සෞඛ්‍ය සහ පාරිභෝගික සහනාධාර හාල් දීම දැන් හාල් දීම පටන් ගත්තේ හේතුවක් නිසා. ලෝක යුද්ධ නිසා ඒ කාලේ අපි හාල් අපිට අවශ්‍ය ප්‍රමාණයෙන් භාගයක් විතර පිටින් දිනවා. ඉතින් යුරෝපීය ආණ්ඩුව බ්‍රිතාන්‍ය ආණ්ඩුව ඒ කාලේ හිටියේ හාල් සලා ක්‍රමයක් ඇති කරලා සලාගෙට හාල් දෙන්න අරගෙන සියලුම අයට බඩගින්න දෙන්නේ නැතුව ඒක ඒගොල්ලෝ කරපු ඇති කරපු දෙයක්. ඊට පස්සේ අපේ අය ආණ්ඩුව ගත්තාන් පස්සේ මේක දිගටම ගෙනාවා. ඉතින් අපේ ජනතාවත් එක නවත්ත ගන්න දුන්නේ නැහැ. නවත්තන්න හදපු ඩඩ්ලි සේනානායක අගමැතිවරයා 52 එලෙව්වා. 65 දී ආයක නවත්තන්න දුව දෙවෙනි පාරේ ඒ පාරත් එලෙව්වා. ඊට පස්සේ හැබැයි JR ඊට වඩා ලොකු බලය කරන් ඇවිල්ලා 78 දී එක නැමැතුව. ඉතින් ඒකයි මම කියන්නේ මේක අපි සියලු දෙනා මේවට සහභාගී වෙලා තියෙනවා. අපේ දෙමාපියෝ අපේ ආච්චිලා සීයලා ඒගොල්ලන්ගේ කාලේ ඉඳන් මේවට සහභාගී වෙලා තියෙනවා. මේ කාරණාව ඉස්සරහට ගේන්නේ. සුබ සාධනය හොඳයි. ඒකේ තියෙනවා සීමාවන්. අපි ඒ සීමාවන් තීරණය කරන්න ඕන. දැන් මම උදාහරණ වශයෙන් දැක්වුවොත් නිදහස් අධ්‍යාපනය කියන එක ලෝකයේ කොහෙත් පිළිගන්න දෙයක් තමයි. මේ පාසල් අධ්‍යාපනය කියන එක හැමෝටම ලැබෙන්න ඕන කියන එක ඒක අයිතියක්. මොකද හේතුව ඒක සමාජ ප්‍රතිලාභය වැඩි දිගු කාලීන ආයෝජනයක් වෙනවා රටකට. පාසල් අධ්‍යාපනය දැන් ඕක විශ්වවිද්‍යාලයට එනකොට ඒක නිදහස් අධ්‍යාපනයට ඇතුළත් කළ යුතුද කියන එක ලෝකයේ හුඟක් කතාවට භාවිත ප්‍රශ්නයක්. මොකද හේතුව විශ්වවිද්‍යාලයට එනකොට ඒ කියන්නේ පාසල් අධ්‍යාපනයෙන් ඉහළට තෘතීය අධ්‍යාපනයට යනකොට ඒකේ තියෙන ප්‍රතිලාභ පෞද්ගලිකයි. පැහැදිලි. සමාජයට නෙමෙයි ඒක තමන්ට. එහෙමනම් තමන්ට ප්‍රතිලාභ ලැබෙන අධ්‍යාපනය නොමිලේ දිය යුතුද කියන ප්‍රශ්නයක එනවා. එතකොට දැන් මේකේ තියෙන අනෙක් ප්‍රශ්නේ තමයි දැන් ලංකාව හැර යනවනේ බොහෝ අය. ලංකාවට තමයි ලොකුම පාඩු එහෙම බලන්නේ. දැන් අපි බදු ගෙවන ජනතාවගේ දැන් මේ සීනි තේකොළ ටික ඔය ගන්න ඇඳුම් පැළඳුම් ඒවම හැම එකෙම බදු ගෙවලා බදු මුදලින් අපි උසස් අධ්‍යාපනය දීලා හදලා ඒ පිරිස සේවය කරන්නේ කොහාටද? ඕස්ට්‍රේලියාවට, ඇමරිකාවට, එංගලන්තයට. ඉතින් මේක අපි කොහොමද සාධාරණීකරණය කරන්නේ? ඉතින් ඔය වගේ ගැටලු තියෙන ගැටලු සහගත දැන් තියෙනවා. හැබැයි ඉතින් අපේ ආණ්ඩුත් කවදාවත් මේවට අත තියන්න ගියේ නැහැ. මොකද අධ්‍යාපනය අයිතියක් කිව්වාම ඉතින් මේ ඔක්කොම අධ්‍යාපනයේ තිබුණට දානවා. ඉතින් මේ සෞඛ්‍යත් ඒ වගේ දෙයක් නේ. සෞඛ්‍ය නිදහස් සෞඛ්‍යයෙන් වැඩිපුරම ප්‍රයෝජන ගන්න ඇති හැකි අය මිසක් නැති බැරි අය නෙමෙයි. නැති බැරි අයට ස්පිතාලට ගියත් හම්බ වෙන්නේ නැති බැරි අයට හම්බ වෙන වෙනම සැලකිල්ලක්. හැබැයි ඇති හැකි අය නිදහස්
සෞඛ්‍ය පාසුකම් ගන්න ගියාම ඒගොල්ලන්ට අවශ්‍ය සියලුම සැලකිලි බේතේ ඒ දේවල් ඔක්කොම හම්බෙන්නත් අධ්‍යාපනයක් කියන්නේ ඉතින් ඔය නිදහස කිව්වට අපි ඉතින් මේක බොහොම ලොකුවට ආරක්ෂා කරගන්නවා මාවත් විරුද්ධයි ඒක වෙනස් කරගන්නවාට ඉතින් නමුත් ඒක සංශෝධනය කළ යුතු දේවල් ගොඩක් තියෙනවා කතාව ගොඩාක් ගැඹුරින් හිතන්න මේ රෑ කතා කරන දේ ඔබට කල්පනා කරන්න ගොඩක් දේවල් ඉදිරි කරනවා නිදහස අධ්‍යාපනයෙන් අපි හැමෝම එකතු වෙලා ඉගෙනගෙන අන්තිමේදී අපි ඒ ඉගෙනීම අරගෙන ඉවර වෙලා ලැබෙන පෞද්ගලික ප්‍රතිලාභයත් එක්ක ගිහිල්ලා ලෝක වෙන රටකට වැඩ කරනවා එතකොට අපි වියදම් කරපු එකේ ප්‍රතිලාභය මේ රටට අපිට ඇවිල්ලා තියෙනවාද ඒක සරලම කතාවක් ඔබ කියන්න පුළුවන් මේ රටේ දුක් විඳින්න වෙනවා ඒක හරි ප්‍රශ්න තියෙනවා හැබැයි අපේ මූලික තැන ඉඳලා කතා කළොත් अपे युतकम इष्टकन अभी सिद्धवेन एक मेरटे दुखी बहुत पिरीसाकिन मिनसू गुआने दकी उड़ी अट विरा बेमूर रथक विधिटेकना श्रीलंकन अलय प्रश्न करण यह बगे मत मे ऐवर कल पौद्गलिक समागम के क्रियात्मक मिन्न अपे रटे जाति संपत् पौद्गलीकरण करण के अभी हम कतना पारट बहन अभी मत मैं अंतिमेद मेट पाड़पिट दुआ सलीकर දැන් රාජ්‍ය ආයතන ප්‍රතිව්‍යුහගත කරන්නේ කරලා යම් ආකාරයකින් මේවා ප්‍රයිවටයිස් කරන තැනකට යන්න උනොත් ඒක නරකක් තියනවාද අපේ රටේ පෞද්ගලීකරණය කියන වචනය බොහොම අවමානයට නිඳාවට පත් වෙච්ච වචනයක් බවට පත් වෙලා තියෙනවා ඒකට හේතුව අපි අණු ගණන් වල ඉඳලා පටන් ගත්ත මේ පෞද්ගලීකරණ ව්‍යාපාරයේ හුඟා තිබුණා වංචාවල් දූෂණ तम तमंगी आयट मेवा राज्य आयतन कुनकोलट नंदमट दीलाइटा कैली कटो विकुनागेनो ये गुडक वंचा दूषण सिद्धि चेष्टम पौद्गलीकरणे हई पौद्गलीकरण तब देना समहर तैन एक नरकन एक पुदुप्रवाहन से अभी පෞද්ගලිකයට සිල්ලර කඩයක් දා ගන්නා වගේ බස් එක දෙක දා ගන්න දුන්නාම සිද්ධ වෙන දේ තමයි අද අපිට සිද්ධ වෙලා තියෙන්නේ. සමහර තැන් තියෙන හොඳ තැන් ඊළඟට ඔය අපේ සමහර පෞද්ගලික රෙදිපිලි කර්මාන්ත ශාලා වගේ දේවල් පෞද්ගලීකරණය කළා. ටෙලිකොම් ගත්ත දුරකථන ඒක තිබුණේ ඉස්සර දෙපාර්තමේන්තුවට ඇයිටි ඒ කාලේ හිටපු අය කියයි අවුරුදු 5ක් විතර මමත් හිටිය අවුරුදු 5ක් ඇප්ලිකේෂන් එකක් දාලා ටෙලිෆෝනයක් ගන්න ඔය ප්‍රයිවටයිස් කරන කාලේ ලිබරලයිස් කරන කාලේ ඊට පස්සේ පෞද්ගලික සමාගමකට ගියාට පස්සේ ඒ පෞද්ගලික සමාගමකට මම ගිහිල්ලා ඇප්ලිකේෂන් එකක් දැම්මා දවස් දෙකකින් ටෙලිෆෝනයක් දුන්නා හැබැයි ආණ්ඩුවේ ආයතනයක් වශයෙන් කියනකොට මම අවුරුදු 5ක් හිටියා බලාගෙන ඉතින් එහෙමත් ඉන්න බැරුව සමහරව යනවා දේශපාලනඥයින් පස්සේ ගිහිල්ලා ඒගොල්ලන් තමයි අතේ තමයි බලේ තියෙන්නේ මෙහෙම ोलो हर गाणी हर तन तीयन वरदीच तन तीयन अरे वंचा दूषण निशा मेक हंगा विनाश वैचन विनाश वैच मेवन को पेरटे तीयनवा राज्य व्यवसाय हारसीय हरिट मे गण कौरव किसी मिले दिन गणने तीन वाणु हारसीय वटे तीयन मे हारसीय සමහර දේවල් තියෙන්නේ මොකටද කියන ප්‍රශ්නේ අපිට වහන්න සිද්ධ වෙනවා පැහැදිලිව මොකද මේ වගේ තියෙන ආර්ථික දායකත්වයයි මේ වගේ තියෙන පඩිනඩි යාන වාහන ඒවා ලොකු බිල්ඩින් කුලියට අරගෙන ඒ වගේ නඩත්තු කරන් යන්නේ ඒ දේවල් එක්ක වියදමැදි වළනකොට අපිට අහන්න සිද්ධ වෙන ප්‍රශ්නයක් තමයි මොකටද මේ ආයතනේ තියාගෙන ඉන්නේ කියන එක ඔය අතර පහයක් තියෙනවා අතිවිශාල ඒවා තමයි खनिज तेल नीति का संस्था विद्युत बल मंडल श्रीलंकन गुआन समागम जलापोहान मंडल सह पुदु प्रवाहन सेवे दुमडी सेवे लुकुवा मिथन आहदिली कर पेहदिली पेन्द तीन मे मोडल कड़ाविटी खनिज तेल नीति का संस्था इतना हेटगनांगल तेल जन कर लदला ඒකට බාර දීපු වගකීම ඒ මොඩලය තුල ඉටු කර ගන්න අද බැරි වෙලා තියෙනවා. අද රටට, ජාතියට, අනාගතයට ඒකෙන් ලැබිය යුතු සේවය දෙන්න එක බැරි වෙලා තියෙනවා. විදුලි බල මණ්ඩලයටත් ඒක සිද්ධ වෙලා තියෙනවා. ශ්‍රී ලංකන් ගුවන් සමාගම හැමදාම පාඩු ලබනවා.
දැන් අර එමිරේට්ස් යටතේ තියෙන කාලේ අපි ඒකට සංචාරකයෝ ආපු කාලයක් නෙමෙයි යුද්ධෙත් එක්කනේ. ඒ කාලේ එක ලාභ ලැබුවා. හැබැයි 2007 දාටේ දකෝ දුවක අපහු ගත්තා ආණ්ඩුවට අරගෙන හිටන් ඊට පස්සේ 2009 යුද්ධ ඉවරලා සංචාරකයෝ ලක්ෂ 4යි 3යි 4යි ඉතර කාලේ ආවේ 2009න් පස්සේ මේක මිලියන 2 ගත්තා වැඩි වෙනවා. හැබැයි ශ්‍රී ලංකන් ගුවන් සමාගම අති විශාල පාඩු ලවන්න ගත්තා මේ කාලේ තුල. ඉතින් මේ පාඩු කවුද ගෙවන්නේ? මේ පාඩු ගෙවන්නේ අපි සියලු දෙනාම එකතු වෙලා අපි අර ජීවන බදු වලින් ආණ්ඩුව බදු අරගෙන ඒ බදු වලින් කොටසක් ගෙවනවා අරගොල්ලගේ පාඩු වහන්න. ඒ වගේම තමයි ඒගොල්ලන්ට ණය ගන්න පුළුවන්. ණය ගන්න කාගෙන්ද? ඒ තාණ්ඩුවේ බැංකුව වලින්. අනිත් ඒවාකින් ගන්නත් පුළුවන්. විදේශ සමාගම් විදේශ ණය ගන්නත් පුළුවන් ඔය ආයතන වලට. දැන් විදේශ ණය ගත්තාන් පස්සේ දැනට මන් දැන් මං හිතන විදිහට බිලියන 9ක් විතර තියෙනවා. එතකොට ඒවා අපි අර අයින් කරලා තියෙනවා ආණ්ඩුවේ ණය වලින් බිලියන 51ක් කියන එක. අර බිලියන 9ත් ඇත්ත වශයෙන්ම ආණ්ඩුවේ ණය. එකතු කළාන් පස්සේ මේක බිලියන 60ක් වෙන්න ඕන. එතකොට ඒවා අපි කවුද හරි ආණ්ඩුව අපි ගෙවන්න ඕන. පෞද්ගලීකරණය කළත් අපිට ණය පෞද්ගලීකරණය කරන්න බෑ. ඒක අපි ගෙවන්න ඕන. ඉදිරියේදී. ඒ කියන්නේ අත් මේක විගුණුවත් ශ්‍රී ලංකන් ගුවන් සමාගම දෙන්න ඕන. ඉතින් මම හිතනවා වඩාත්ම හොඳ මොඩලේ වෙන්නේ එකම ක්‍රමයක් නෙමෙයි. කණිත තෙල් නීතිගත සංස්ථාව ගත්තාම මම ගරු කරනවා මේ දැන් ඔය ආණ්ඩුව කරගෙන යන ක්‍රියාමාර්ගයට. මම දන්නේ මේකට අර කලින් කියපු ජියෝපොලිටික්ස් මෙතෙන්ට වැටිලා මේක අවුල් වෙලා යයිද කියන එක. මොකද එහෙම වුණා 2003 IOC සමාගම එනකොට තව සමාගමකට මේකේ කොටසක් බාර දෙන්න තිබුණා. සිනෝපෙක් චයිනීස් තෙල් සමාගම. දැන් ආයෙත් උන් ගැන කතා බහ කරලා ඉතවිත් තියෙනවා. ඔව්. සිනෝපෙක් දැන් මේ සැරේ තෙන්ඩ සූදානමක් තියෙනවා කියලා මාධ්‍යවල යනවා. දැන් සිනෝපෙක් වලට හැබැයි ලංකාවේ තෙල් සැපීමේ විලඳ පොලෙන් කොටසක් දුන්නේ නැහැ ඉතින්. IOC එකට විතරයි දුන්නේ. ඉන්දියන් සමාගමට. ඇයි චීන සමාගමට දෙන්නේ නැතුව ඉන්දියන් සමාගමට විතරක් දුන්නේ කියන එක මම හිතන්නේ ඒක කරපු එදා කාලේ හිටපු ආණ්ඩුවට ආණ්ඩුවේ හිටපු අය මම හිතන්නේ පැහැදිලිව විතර කළ යුතු දෙයක්. එතකොට ඒ වගේ දේවල් මේ සැරේත් වෙයිද කියලා දන්නේ නැහැ. හැබැයි ඉතින් කරන්න පුළුවන් දේ තමයි තරඟය ඇතිකරනද තරඟය ඇති කිරීම සඳහා ආයතන කීපයකට මේක පරිවීම වඩාත් සුදුසු වෙනවා. එතකොට අපි ලෝකයේ දකින දේ තමයි තෙල් මිල කියන එක දිනපතා වෙනස් වෙනවා. සමහර රටවල සමාගම් අනුව උදේට පුළුවන් බලන්න මේ මොන තෙල් සෙඩ් එකේද පෙට්‍රල් සෙඩ් එකේද අඩුම මිලට පෙට්‍රල් ගන්න. බලලා තෙන්ට යන්න පුළුවන්. ඉතින් මේ වගේ තරඟයක් ඇති වෙලා තියෙනවා. ඒක තමයි තියෙන්න ඕන. මේක මේ ආණ්ඩුවට පාලනය කරන්න පුළුවන් මිලක් නෙමෙයි තෙල් මිල කියන එක. ඒක ලෝක වෙළඳ පොලේ තෙල් මිල නිරූපණය වෙන්න ඕන. විදුලි බල මණ්ඩලය. විදුලි බල මණ්ඩලය වෙන් කළ හැකි අත්‍යවශ්‍ය කොටස් තුනකට ප්‍රධාන වශයෙන් කඩන්න පුළුවන්. ජෙනරේෂන් ට්‍රාන්ස්මිෂන් ඩිස්ට්‍රිබියුෂන් මේකට අපිට හුඟක් ඉගෙන ගන්න පුළුවන් තැනක් තමයි ඉන්දියාව. මොකද ඉන්දියාව ඉතාමත්ම ඉහළ මට්ටමේ ප්‍රතිසංස්කරණ මේ විදුලිය සම්බන්ධයෙන් කරපු රටක්. ඉන්දියාවේ පුළුවන් පාරිභෝගිකයන්ට තීරණය කරන්න තමන් විදුලිය ගන්න මොන කම්පැනිෙන්ද කියලා. ඒ තරම් තරංකාරී. මේ කම්පැනි දෙන විදුලිය හොඳ නැත්නම් අපි යන්නේ ඊළඟ කම්පැනිට. හැබැයි වයර් එක එකයි විදුලිය එන්නේ. නමුත් සැපයුම් කරුවා කීප දෙනෙක් ඉන්න පුළුවන්. ඒත් මට්ටම දක්වා ඒක තරඟය වැඩි කරලා තියෙනවා. ඒ තරඟය වැඩි කරන්න පුළුවන් වෙනවා. මේක තමයි දැනට ක්‍රියාත්මක කළ යුතු ප්‍රතිසංස්කරණ වෙන්නේ. ඇත්තටම මේ කල්පනා කරලා බලන්න මේ ඇසින් බැලුවොත් කොච්චර මේ දේවල් පිළිබඳ සබුද්ධිකව අපි විචාරශීලීව බලන්න ඕනේද? අර සැහැල්ලු දුම්රිය පද්ධතිය එනකොට අපි ඒවා ප්‍රතික්ෂේප කරපු හැටි බලුවාම ජපානය කොයිතරම් කනස්සල්ලට පත් වුණාද? ඒවයි පොලි ප්‍රතිශතය කොච්චරද? ප්‍රවාහන පද්ධතියට අද ඒ වගේ දේවල් තිබ්බනම් කොච්චර වටිනවද කියන දේවල් අපිම කල්පනා කරන්න ඕනේ. අපි ඉතින් ගොඩක් වෙලාවට මොනව නැතත් කන්න නැතත් රටක් තියෙන්න ඕනේ කියන තැන ඉඳලා හිටපු අයනේ. ඉතින් දැන් තේරුම් ගන්න ඕනේ මේ විදිහ දුකත් එක්ක කොයි විදිහටද ජීවත් වෙනවා කියන දේ ලෝකෙ දිහා බලලා. මේ විදිහට ජීවත් විය යුතුද? මේ රටේ මිනිස්සු කියන ප්‍රශ්නේ අපි කල්පනා කරලා බලන්න ඕනේ. අපි කතා කරා රාජ්‍ය සේවය පිළිබඳ. ඒ වගේම තමයි මේ වෙද්දී රාජ්‍ය ආයතන විදිහට තියෙන දේවල් තවදුරටත් ඒ විදිහට පිරිවැය දරාගෙන පවත්වාගෙන යා යුතුද කියන කාරණේ කතා කරා. අනිත් දේ තමයි විදේශගත ශ්‍රමිකයෝ.
අපි ඔවුන් ගැන ලොකු බලාපොරොත්තුවක් තියෙනවා. කොවිඩ් කාලේ ඔවුන්ට සලකපු විදිය ගැන අපිට ලොකු විවේචනයක් තියෙනවා. හැබැයි අද වෙනකොට අපි ඔවුන්ගෙම ඇයි සල්ලි එවන්නේ නැත්තේ? ඇයි සල්ලි එවන්නේ නැත්තේ කියලා ප්‍රශ්න කිරීම කරනවා. ගිය මාසේ වෙනකොට ඩොලර් මිලියන 274 දක්වා විදේශගත ප්‍රේෂණ එන එක පහළටම බැහැලා තිබුණා. මේක ඩොලර් මිලියන 700 800ක් තිබිච්ච මුදලක් මේ අපිට අහිමි වෙලා තිබුණේ. ඇයි මේක එහෙම වුනේ? රටකට ජනතාවගේ විශ්වාසය නැතිවීම තමයි ලොකු විය හැකි ලොකුම හානිය සිදුවිය හැකි ලොකුම හානිය ජනතාවගේ විශ්වාසය ආයෝජකයන්ගේ විශ්වාසය පාරිභෝගිකයන්ගේ විශ්වාසය ජාත්‍යන්තර විශ්වාසය සේවකයන්ගේ විශ්වාසය ශ්‍රම බලකායේ විශ්වාසය තමන්ගේ පුරවැසියන්ගේ විශ්වාසය ඒ විශ්වාසය නැති වෙනකොට ඔය ඔක්කොම කට්ටිය ඊට අනුවක් ප්‍රතිචාර දක්වනවා अद दखी गुड़ा तरुण पीड़ित मेरा हेरल उत्साह मेक काले सिद्धिया मेरटे पुलवांकम तीयन मिनी डोलर मेरटे अरगने बल एलिए इंदा गेनियम दुर्वल करण होने वन होगा तीन रटट साल तमंगे पाउलट साल हवाला उंडिया वगे क्रम यो सिंगापूर डोलर आवण सिंगापूर मेहटार हवाला हरी मार उंडिया क्रमेट हुआ मारो तरग ऐ सिंगापूर विश्वास कर लंका वो लंका प्रश्न अभी तो ऐ बरी है ना ये विश्वास मेह अति कर इतका इतना कर दिलाती होता है එතකොට අපි මේ වගේ විශ්වාසයේ දුර්වල වෙන්න වෙන්න ජනතාවට ඒ රට පිළිබඳව ආර්ථිකය පිළිබඳව ඒ රටේ ඉන්න නායකින් පිළිබඳව එතකොට ඒගොල්ලෝ මේ ප්‍රතිචාරය දක්වනවා. ඉතින් අපිට මේක නැවත ගොඩනගන්න බෑ. මේ විශ්වාසයේ ආයෝජක වෙන්නෙත් නැහැ. ඒකත් ඒ විශ්වාසයේ පිළිබඳ ප්‍රශ්නයක්. මේ විශ්වාසයේ ගොඩනගන්න කාලයක් ගත වෙනවා. හැබැයි ඔවුන් යම් විදිහකින් සුභවාදීව හිතලා මේකේ වනවා කියලා ගත්තොත් අපිට තෙල් ගෑස් ප්‍රශ්න විසඳ ගන්න පුළුවන් ඔවුන්ගේ ඩොලර් මිලියන 800ක් විතර වෙනවා නම් එක්තරා දුරකට සාහනයකට එන්න පුළුවන් හැබැයි මම මෙහෙම දෙකුත් කියන්න ඕනේ අපි අපේ රටේ ජනතාව පිටරට පටවලා ඒගොල්ලෝ හොම්බ කරන සල්ලි වලින් අපි අපේ තෙල් මේව ටික හරි මොනවා හරි ඩොලර් ටික හොයා ගන්න බලනවා නම් ඒක අපි ලැජ්ජාවටපත් විය යුතු කාරණාවක් අපි දන්නවා අපි ආයතන පීරෝලා තියෙනවා निलधारी पात कर लीनवा अमति ऊर पात कर लीनवा योगे कटोर हई लज्जावट कारण हेतु वेडिवेटी रटक मिनी पिटरट वेडकरट दाल एक सौभाग्य लक्षण इरटे काल का लक्षण ऐ मिनुया मिनुया मेरटे आर्थिक प्रस्ताव देडकर गेलपिन हेकिवल आर्थिक उगंड हेकिवक फलवीनीक दिवनीक मुन मनोहर कर अंडपुलवंत हे कलाकिन लवन प्रतिलाभ भूम अल्प इति मेन मे कारण निश तमाय बहु दिन क्या मेकन पिटरट अनेक तहना क्रीमें मे अवश्य प्रश्न तव बरपतल विना अभी अवश्यवेन्न अट ए आयट अवश्यक ए आये मुकद सैम के सैम इगनगनेलटेलू दहाट विश्वेनकोटे आटे लुकू बलापुर तमंग जीवित इदीट गुडन के बलापुर सुम्मेलायाम तम अपिट मे तीन अर्बुदे दखी लुकू प्राप्त मेन मे तेट आवे पास इंसा पियो लबन डोलर टीक श्रमिक अंगेन लबन डोलर टीक पीड़ो अभी लज्जा අතරම කාලය තිස්සේ අපි යෝජනා කරපු කාරණාවක් හැබැයි ඒව නිරධාරින් බලධාරින් ක්‍රියාත්මක නොකළ ඉන්දියාව හෙදියෝ 100ක් 200ක් යවන කුවෙට් වලට අපි තාමත් වලන් ටික හොදන්න පිගන් ටික හොදන්න අපේ ආදරණීය අම්මලා සහෝදරියෝ රටපටවන දැන් අපි වයස් මට්ටමත් අඩු කළා දැන් යවන තැනටපත් වුණා. ඉතින් නිපුණතාවයෙන් හෙවි ශ්‍රමිකයින් ගිහිල්ලා එහෙ යම් ආකාරයක වෘත්තීමය කරුත්වයක් ඇති තැනකට යවන්න පුළුවන්කම අපේ තාම හැදුන් නැති එක පිළිබඳ අපි ආපහු හැරිලා බලලා කල්පනා කළ යුතු තැනක ඉන්නේ. ඒ ටිකත් ඉස්සරහට ඇවිල්ලා ඊළඟ දේ තමයි මේ අපේ රටේ අපනයන දියුණු කිරීම කියන කාරණය. දැන් ඔය ගාමන්ට්ස් පැත්තේ ගත්තොත් මේ රෙදිපිලි නිර්ම කර්මාන්තය ගත්තාම ඇඟලුම් කර්මාන්තය ගත්තාම බොත්තන් ටික එනකොට තමයි ආනයනය කරලා බොත්තන් ටික එනකොට තමයි මෙහෙ මැහෙන්නේ. ඒක නතර වුණොත් මැහෙන එකත් නතර වෙනවා. අපි විදේශීය ආදායම අපනයන තුලින් ඇඟලුම් තුලින් හෙව්වට අපේ ඒකේ ආනයන පිරිවැත් ගොඩක් වැඩි කියන කතාවේ සත්‍යතාවක් තියෙනවා.
දැන් ඒ කතාව කියන අය අර මේ ඔය ආර්ථික විද්‍යාව කියන එකත් මේ ආර්ථික කරුණු කියන එකත් තමන් විසින් හදාගත්ත මතිමතාන්තර රාමුවක් කියන ඔය රාමුව තුලින් පිටපයින්ද අකමැති අය කියන කතාවක් තමයි යොකත් මොකද හේතුව දැන් අපි ඉස්සර කාලේ ගත්තොත් මේක අවුරුදු 40කට 50කට ඉස්සර ගත්තොත් ඔය කතාව ඇත්ත අපි එදා කාලේ කිව්වේ අපේ රටේ අගය වැඩි වෙච්ච නිෂ්පාදන අපි හදලා පිටරට අරින්න ඕනේ ඒතර තමයි අපිට වැඩිපුර ඩොලර් මානයක් ලැබෙන්නේ දැන් හැබැයි අද වෙනකොට අපි මේ ආසියාවේ තියෙන දියුණුම ජාත්‍යන්තර වෙළඳ ක්‍රමය ගත්තාම ඒක අපි හඳුන්වන්නේ සැපයුම් ජාලයට ඒකාබද්ධ වීම කියලා ගෝලීය සැපයුම් ජාලය ග්ලෝබල් සප්ලයි චේන්ස් ගෝලීය සැපයුම් දාමයනේ සාමයට ඒකාබද්ධ වීම ඒ කියන්නේ දැන් ඔය අතේ තියෙන ස්මාර්ට්ෆෝන් එක වගේ එකක් ගත්තාම ඕක හදන රටක් නෑ ओके पोड़ी पोड़ी पार्ट्स कंपोनेंट्स हदनवा लोके पूरा असेंबलिंग हदला एकतनकट गिनल असेंबल करनो दैन ओ एप्पल आईफोन ने गत्तैन पछि एक असेंबल करन्ने चीन एतकोट चीनेट एक फोन ने डॉलर 400ක් විතර වෙනවා ඒකේ कॉस्ट ऑफ प्रोडक्शन ගත්තාන් පස්සේ ඒ डॉलर 400ෙන් डॉलर 5ක් විතර තමයි චීනට යන්නේ ඉතුරු डॉलर 395ම අයිති වෙන්නේ පිටායි මොකද හේතුව මේ රටවල් දැන් අද දියුණු වෙන අලුත් වෙළඳ ක්‍රමයේ තමයි තනි තනිව නෙමෙයි මේගොල්ලෝ ඔක්කොම එක තමයි එකට එකතු වෙලා තමයි සෞභාග්‍යයට ඒ කියන්නේ චීනය දියුණු වෙනකොට චීනේ වටේ හිටපු අනෙක් රටවල් මැලේසියාව ඉන්දුනීසියාව තායිලන්තේ වියට්නාමයේ ඔය ඔක්කොම ඒ රටවලුත් එක තමයි චීනේ දියුණු වෙන්නේ මේක තමයි අලුත්ම තියෙන නිෂ්පාදන ක්‍රමෙහි දරාර එකතු කළ අගය වැඩියෙන් කරන නිෂ්පාදන ඒ මතය දැන් අද යල්පනගේ මතයක් බවට පත් වෙලා තියෙනවා අපිට අවශ්‍ය වෙන්නේ මේ ෂර්ට් එකක තියෙන එහෙම නැත්නම් ඇඟලුමක තියෙන කොයිතරම් දුරට අපේ රටේ වටිනාකම වැඩි වුණාද කියන එකට වඩා අපිට වැදගත් වෙන්නේ මේක මොනතරම් මේකේ ප්‍රමාණයක් අපි නිෂ්පාදනය කරලා අපනයනය කරනවා කියලා දැන් එක ෆෝන් එකක් ගත්තාම එක මොඩියුල් එකකට බිලියනයක් निष्पादने करना बिलियन निष्पादने कर एप्पल ना अमेरिका वोट अपने की लोके बिलियन खदन आने अति विशाल आदाय डॉलर पहा हम बिल डॉलर पहे वा बिलियन कटक डॉलर बिलियन पहाट हम बिल्कुल एक अलुत्म मे कार्मिक लोके अलुत्म गोलीय तपयुंदाम संबंध भी मे तीन වැදගත්කම වෙන්නේ. ඉතින් එතකොට මේ ආනයන නවත්තලා ඔය කාරණාව කරන්න බෑ. දැන් අපි අර ගෙවුම් ශේෂය දන වුණා කියලා අපි සතුටු වුණා නම් ඇත්තටම සතුටු වෙන්න පුළුවන් තැනක අපි ඉන්නවද? මොකද අර අපි දැක්කනේ අපනයන මෙච්චරක් වැඩි වෙලා තියෙනවා. දැන් ආනයන අඩු වෙලා තියෙනවා. එතන ආයෝජන බාන්න පවා අඩු වෙලා තියෙනවා. තෙල් වල වියදමත් බොහෝම අඩු වෙලා තියෙනවා. මම බලනකොට ඉතින් අපනයනේ දන වෙන්න එක බොහොම සාධාරණයි. ඒ දර්ශකෙම ගියේ සතියේ විතර ඒක සතුරු වෙන්න පුළුවන් දත්තද ඒක සතුරු වෙන්න පුළුවන් දෙයක් මොකද හේතුව දැන් මේ අර්බුදයෙන් සෑහෙන දුරකට මිදිච්ච අංශයක් තමයි අපනායනාංශය කියන එක ඒකට හුඟක් බලපෑ වුණා නම් ඉක්මනින් ඒක එළියට ආවා ඒකෙන් හුඟක් නිදහස් වෙච්ච තැනක් තමයි අපනායන අපිට අවශ්‍ය වෙන්නේ අපනායනාංශය කියන එක ඒ නිසා මම හිතන්නේ ඒක හොඳ දර්ශකයක් අපිට දකින්න තියෙන නමුත් මම දන්නා ඒක කොයිතරම් දුරට අපිට ඩොලර් බිලියන අපිට 10ක් 20ක් 50ක් 100ක් 200ක් දක්වා අපි අපනයන ආදායම වැඩි කරගන්න ලෝක මොනතරම් දුරට හේතු වෙයිද කියන එක පිළිබඳව ලොකු ප්‍රශ්නයක් තියෙනවා මොකද අපි ඊට වඩා ලොකු ප්‍රවණතාවකින් අපනයන ප්‍රවර්ධනය බලාපොරොත්තු වෙන වෙලාවක ලෝක බොහොම සුළු එකතු වීමක් විතරයි තියෙන්නේ කොහොමත් ඒක හොඳ දර්ශකයක් ඊළඟට අපේ රටේ නීති රීති රෙගුලාසි ගත්තාම දැන් අපනයන ආදායමක් නම් නැත්තම් මම කන්සල්ටන්සි උපදේශන සේවාවක් ලෝකෙ කොහරි තපෙලා මම ගේන ආදායමක් නම් මම ඒක දවස් 10කින් 15කින් අනිවාර්යෙන් රුපියල් වලට මාරු කරන්න ඕනේ කියලා නිර්දේශයක් දෙනවා. ඉතින් මම ඩොලර් ගේන්න කැමති වෙන්නේ නැහැ මේ රට ඇතුළට. ඇයි අපි මේ නීති තවදුරටත් තියාගෙන ඉන්නේ? ඔව් දැන් බොහෝ දිනේ බලන තැනක් නේ මේ ප්‍රශ්න වලට හරියට උත්තර දෙන්නේ නැහැ කියලා මහා බැංකුව දිහා. දැන් මම හිතන්නේ අපි මේ කරපු සාකච්ඡාව මුල ඉඳන් අහගෙන හිටියනම්
මේ පේනවා ඇති මහ බැංකුව කියන නම අපි කොතනකවත් සඳහන් කළේවත් නැහැ. මොකද මේකුව මේ ප්‍රශ්නේ මහ බැංකුවේ ප්‍රශ්නයක් නෙමෙයි. හැබැයි මොකක් හරි මේ ලෝකයේ මේ නීති රීති ආර්ථික ප්‍රතිපත්ති ඒවා මේවා ඔක්කොම එක බැලුවා මහ බැංකුවට තමයි වගකීම තියෙන්නේ ආණ්ඩුවේ ණය කළමනාකරණය. ආණ්ඩුව ණය වුණාට වෙන වෙන අය ණය ගත්තට ඒකේ වගකීම එන්නේ මහ බැංකුවට. ඉතින් මහ බැංකුව තමන් ගාව තියෙන මුල්‍ය ප්‍රතිපත්ති උපකරණ බොහෝ දේවල් පාවිච්චි කරනවා. දැන් මහ බැංකුවට තියෙන තවත් උබතෝ කෝටික ප්‍රශ්නයක්. මොකද්ද? රටට විදේශ ණය ආයෝජනෙන් ඩොලර් එන්න ඕන. ඕක නිදහසේ තියාගන්න එක. ඊළඟට පොලි අනුපාතය හැඩගස්සන එක. ඒක අවශ්‍ය වෙන්නේ මේ උද්දමනේ පාලනයට. ඊළඟට විනිමය අනුපාතය. දැන් ওই කාරණා තුනම එකට කරන්න බැරි ප්‍රශ්නයක් තියෙනවා. ඒක ආර්ථික විද්‍යාවේ සාකච්ඡා කරන මේ ආර්ථික විද්‍යාව ඉගෙන ගන්නයි දන්නවා මේ ප්‍රශ්නේ මොකද්ද කියලා. මේ කාරණා තුනම එකට රැකගන්න මහ බැංකුවට හැකියාවක් නැහැ, රටකට හැකියාවක් නැහැ. ඕකේ මොකක් හරි එකක් අත්හැල දාන්න තිබ්බ වෙනවා. ඒතර අපි අත්හැල දාන්නේ මොකද්ද? රටට එන විදේශ විනිමය වහ ගැනීමද, එහෙම නැත්නම් උද්දමන පාලනයේද, එහෙම නැත්නම් විදේශ විනිමය අනුපාතයේ පාලනයේද? බොහෝ රටවල් හැබැයි කරන්නේ විනිමය අනුපාතයේ පාලනය අත්හැරලා දාන එක. නමුත් ඒක අපේ රටේ අත්හැරලා දෙමුනේ නැහැ පහුගිය කාලය තුළ. අපිට ඒක එක්තරා දුරකට හරි ඒක සීමා කරගන්නත් සිද්ධුණා. ඉතින් මේ කාරණා තුනම හඩගතා ගන්න ගියාම මහ බැංකුව උබතෝ කෝටිකයකට මුහුණ දෙනවා. ඉතින් ප්‍රශ්නේ තියෙන්නේ මේ උපකරණ එක එක දේවල් පාවිච්චි කරලා රෙගුලාසි පාවිච්චි කරලා තමයි ඔය වැඩේ කරන්න හැදී. ඒවා කරන්න කරන්න සමහර විට අර විශ්වාසය බිඳ වැටෙනවා. ඉතින් මේක මේ මහ බැංකුවට බාර දෙන එක මම හිතන්නේ එක්කෙන හොඳ ප්‍රශ්නයක් නෙමෙයි. මොකද මේ ප්‍රශ්නේ මුල තියෙන්නේ මහ බැංකුවේ නෙමෙයි. ඩොලර් ටික බේර ගන්න ඕනේ තියෙන නේද? ඩොලර් ටික බේර ගන්න මහ බැංකුවෙන් අහනවා කි. නමුත් මහ බැංකුවට නෙමෙයි ඩොලර් ප්‍රශ්නේ ඇති කලේ මහ බැංකුවට පිටින් අපේ තිබිච්ච ආර්ථික ප්‍රතිපත්තිය. හරි. අවසන් ප්‍රශ්නෙට යමු. අපිටත් ලොකු වගකීමක් තියෙනවා. පාලකයින්ටත් ලොකු වගකීමක් තියෙනවා. දැන් ඉන්ධන ප්‍රශ්න නිසා දරුවෝ ඉස්කෝලේ යවන්න බැරි වුණු තැනකට අපි ආවා. ඉතින් මෙතනදී අපි ආපහු අනිත් පැත්තට හැමදේම ගැඹුරින් ප්‍රශ්න කරලා බැලුවොත් ගමේ ඉස්කෝලට පයින් යන්න පුළුවන් දුරක දරුවෝ හිටියානම් ওই දරුවන්ට ඉස්කෝලේ යන්න පුළුවන් තැනක ඉන්න ඔබ මම අපි ඇතුළු හැමෝම කරපු වැරදි මේ දේවල්. ඉතින් දුර ගෙවන් කිලෝමීටර් 50-60 දුර ගෙවන් දරුවන්ට ඉස්කෝලේ එන්න සිද්ධ වෙලා තියෙනවා. ඉතින් ගමේ ඉස්කෝලේ දරුවා යවුවා නම් ළඟම ඉස්කෝලට යවන්න පුළුවන් වුණා නම් ඒක කොච්චර යහපත් ප්‍රතිපත්ති බවට පත් වෙනවද? අපි හැමෝම වරද්දගත්තා. ඒකට අපි හැමෝම වගේ කිව යුතුයි මේ සියලු කාරණා එක දිගට ගත්තාම. අවසාන වශයෙන් දැන් ඔබතුමා පැහැදිලි කළා කිව්වා අපිට යන්න පුළුවන් අන්තිම තැන තමයි අපි ආපහු අර එදා හිටපු පැරණි කොවි සමාජයේ ජීවිතයට තමයි යන්න වෙන දරුණුම ප්‍රතිවිපාකයේ අන්තිමට ඕක තමයි වෙන්න පුළුවන් කියලා. ඔබට පේනවද අපිට යම් කාල සීමාවක් මේක ගොඩ දාන්න පුළුවන් වෙයි කියලා හිතන කාලවකවානුවක් තියෙනවද සාමාන්‍ය? පැහැදිලිවම තියෙනවා. ඒ පැහැදිලිව තියෙන එක තුළ අපිට රජයේ වශයෙන්ත් අපිට ජනතාව වශයෙන්ත් ලොකු වගකීමක් තියෙනවා. අපට කාරණා දෙකක් පැහැදිලි කරන්න තියෙනවා මෙතනදී. එකක් තමයි අපි පුද්ගලිකව අපි යම් යම් ප්‍රතිලාභ ලබන ක්‍රමයක් මේක තියෙනවා. සමහර තමන්ගේ පඩි වැඩි කරගන්නවා, අවෘතිය සමිති හරහා වැඩ කරනවා, බෝනස් හදා ගන්නවා, ලොකු ලොකු වැඩ ගොඩක් කරගන්නවා, තමන්ට ගෙවන්න තියෙන බදු ටික ගෙවා ගන්නවා තමන්ගේ ආයතනය හරහා. ඉතින් විවිධ විදිහට මේක අර ඕවර් ස්පෙන්ඩින් ආණ්ඩුවේ මුදල් ඕනට වඩා වැඩියෙන් ඉඩම් කිරීම කියන එක, එහෙම නැත්නම් තමන්ට අවශ්‍ය ප්‍රතිලාභ ගන්නවා, ඔය සෑම දෙයකින්ම අපි අර තමන් ගැන හිතලා මේක මේ කරගත්තට මං හිතන්නේ ඊට වඩා ලොකු පුළුල් දැක්මෙන් අපි බැලුවොත් අපිට හිතන්න පුළුවන් අපි කරන දෙයින් තමයි අපි පවුලට අපේ දරුවන්ට මේ රට අපි ඉතුරු කරනවාද නැද්ද කියන ප්‍රශ්නට උත්තර දෙන්නේ. අපි අද කරන දේ යන්නේ. ඒ නිසා ඒක මං හිතන්නේ අපි සියලු දෙනාම කල්පනා කළ යුතු ප්‍රශ්නයක් වෙනවා. අපි අනාගත පරම්පරාවට ඒගොල්ලෝ තමයි මේකෙන් ලොකුවටම වැටකන යනකොට වෙන්නේ. අපේ අනාගත දරු පරපුර ඒගොල්ලන්ට මම කරන දේ බලපාන්නේ කොහොමද කියන ප්‍රශ්නේ කල්පනා කරන්න. දෙවෙනි එක තමයි මේක හොඳ අවස්ථාවක්. ඉතාම හොඳ. අපිට මේ ගලේ ඔළුව වදිනකම් මේක තේරුම් නැති වුණාට
දැන් ඔළුව වැදිලා හරි අපි මේක තීරුම් ගත්ත එක ලොකු දෙයක් වෙනවා. ඒ නිසා අපිට මේ අවස්ථාව හොඳ අවස්ථාවක් කියලා මේක ප්‍රයෝජනෙට ගන්න ඕන. අන්න ඒක තමයි අපිට තියෙන ඊළඟ වැදගත් වර්කින් කියන්නේ. එතකොට මේ ප්‍රයෝජනෙට ගැනීමට මම හිතනවා අපේ රටේ ඉන්න රජය ජනතාව අපි සියලු සංවිධාන සියලුයට ඒ අවබෝධය තියෙනවා නම් මේක මොකද අපි දන්නවා අපි ප්‍රතිසංස්කරණ කරන්න ගියාම විවිධ අයගේ තියෙන විවිධ ප්‍රතිවිරෝධතාය මේවා කඩාකප්පල්කාරී වැඩ ඔක්කොම අපි දැකලා තියෙනවා ඉතිහාසයේ පුරා මේ වෙලාවේ මේ ඔක්කොම පැත්තක දාලා මේ හදන්න පුළුවන් මට්ටමට මේ රට ගොඩ ගන්න පුළුවන් මට්ටමට ජනතාව දැන් විශ්වාස කරනවා මම හිතන්නේ මේ ප්‍රතිසංස්කරණ ඔක්කොම අවශ්‍යයි අවශ්‍යයි කියලා ඒක අපි මේ වෙලාවේ අත්හැරියොත් එමත් මේ රටේ අනාගතයට ඉදිරි අවුරුදු 50ක 100ක අනාගතයට කරන අතිවිශාල අපරාධයක් වෙනවා ඒ ඉඩ ප්‍රස්තාව මගහැරී දැන් ඔකෝඩම අවශ්‍යද මොකද අර තෙල් ටික සිපෙට්කෝ එකේ නැති වෙද්දී IOC තියෙන්නේ කොච්චර වටිනවද කියන දේ ගමන් කරන්නේ අන්තිමට ඒ නිසා මේක හොඳම අවස්ථාවක් බවට පත් වෙයි අර හොඳම උදාහරණයක් වුණා කටා ෆන්ඩ් එක තහනම් කරාගෙන පස්සේ අන්තිමේදී කටා ෆන්ඩ් එක ආපහු ගේන්න රාජ්‍ය නායකයාට තමන් ගැමතිවරු යවන්න සිද්ධ වුණා ආපහු මේක ඉල්ල නැතනට ඉතින් අපි කරපු වැරදි කොච්චරද කියන දේ බොහොම හොඳට තේරුණා මම හිතන්නේ මේ සංවාදය ඔබ නිර්පාක්ෂික පක්ෂපාත බේදයකින් තොරව බැලුවොත් මේක තමයි ඇත්ත කතාව මූණ දෙන්න තියෙන ප්‍රශ්න සමුදාය අතිවිශාලයි ඔබට අපිට හැමෝටම කැප කරන්න තියෙනවා දේශපාලකින් සියලු දෙනාම පාලකයන්ට කියනවා මේ කැපකිරීම තුල අපේ දරුවන්ටවත් මේ රටේ අපි විඳින ප්‍රශ්න ටික නැතුව විඳින්න ජීවිතය ගෙවන්න ඉඩකඩ හදලා දෙන්න කියන ඉල්ලීම තමයි කරන්න තියෙන්නේ ඕම් ස්තුති මහාචාර්ය තෝරන කැමතියි අපි කතා කරේ කොළඹ විශ්වවිද්‍යාලයේ මහාචාර්ය ආර්ථික විද්‍යාව පිළිබඳ ශ්‍රීමල බිරහ වටිනා සම්පත්දායක මේ කතාව හොඳින් කල්පනා කරන්න ඒ අනුව අපි කළේ අදර් බිග් ක්වෙස්චන් තුනින් සමුගන්නවා ලබන සතිය හමුවෙමු ප්‍රාර්ථනා කරනවා